අයිබෝවන් ඉතින් අද සාකච්ඡා කරන්න යන්නේ සංඛ්‍යානය කොටස තුන්වෙනි රිවිෂන් ක්ලාස් එක සංඛ්‍යානය කොටසයි සාකච්ඡා කරන්න යන්නේ. කලින් දවස් දෙකේ අපි කුලක සහ සම්භාවිතාව කියන කොටස් දෙකම ආවරණය කරා. දැන් අද හදන්න යන්නේ සංඛ්‍යානයෙන් එන fx fd දාලා හදන්න යන විභාග ගණන් ටික. සෙකන්ඩ් පේපර් එකේ ප්‍රශ්නයක් විදිහටයි එන්නේ. එතකොට දැන් මේ ලකුණු 10ට සෙට් වෙන්න යන්නේ විභාග ගණන් වලින් කෙලින්ම පටන් ගමු. මේක ලොකු තියරි පාර්ට් එකක් කියලා දෙන්න නැහැ. ගානක් ඇතුලෙන් කියලා දෙන්නම්. එතකොට ඔයාලට අල්ලගෙන යන්න පුළුවන්. එහෙම යන්න. right. second paper set එකේ past papers පොතේ second paper set එකේ පිටු අංක 6. පිටු අංක 6. තුන්වෙනි එකකේ විදියට මම දාලා තියෙනවා සංඛ්‍යානය ටික. ඒ ටික කතා කරමු. පළවෙනියට 2019 ගාන අරන් සාකච්ඡා කරන්න පටන් ගමු. එන්න 2019 ගානට. 2019 O level කියලා දාලා වැඩ පටන්. සංඛ්‍යානය රිවිෂන් කියලා ලියලා ඉන්න මාතෘකාව සංඛ්‍යානය රිවිෂන් කියලා ලියලා වැඩේ පටන් ගන්න. දඩ ගේමක් දෙමු. ප්ලෑන් පිට යන්නේ. දැන් ලකුණු ඔක්කොටම සෙට් වෙන්න ඕනේ. දැන් විභාග ගණන් ටික මේක හැදුවාම දැන් මේ මොහොත වෙනකනුත් තාම කවුරු හරි දරුවෙක් ඉන්නව නම් කුලක සහ සම්භාවිතාව කියන පාඩම් වල ස්කිප් කරපු කවුරු හරි ඉන්නව නම් යම්කිසි කොටස් විභාග ගණන් හදපු නැති කවුරු හරි ඉන්නව නම් එකක් නෑර ඒ විභාග ගණන් සෙට් එකම හදන්න ඕනේ. එතකොටයි ගොඩේ. එතකොටයි ආකෘතිය තේරෙන්නේ. එකම ටයිප් එකක් තියෙන කියලා දැනුණාට පස්සේ ලකුණු 10ම earn කරගන්න හරිම ලේසි. ඒ නිසා ඒ ලකුණු 10 අනිවාර්යෙන් earn කරගන්න. දැන් කුලකවල 10 හරි සම්භාවිතාව 10 හරි 20ක් සෙට් වෙලා තියෙන්න ඕනේ ඔයාලා ගාව. එතකොට තවමත් ඒකෙන් මුකුත් නැහැ කියලා කියන්නේ තමන් ආපස්සටයි ගිහිල්ලා තියෙන්නේ. පාඩමක් නෙවෙයි මේ කරන්නේ. රිවිෂන් ක්ලාස් එකෙන් තනි කර පේපර් එකට සූදානමක් කරන්නේ. ලකුණු 10ක් එහෙමම දවසට සෙට් වෙන වැඩක් මේ කරන්නේ. එතකොට මේ කලින් තිබ්බ ක්ලාස් දෙකේ කියන්නේ රිවිෂන් පන්තිය විදිහට කලින් තිබ්බ දවස් දෙකේ සම්පූර්ණ තියරිත් එක්ක කතා කරපු ක්ලාසස් දෙකේ ඔයාලා ඒ වගේ විභාග ගණන් හදලා සෙට් වෙලා නැහැ කියන්නේ බරපතල අපරාධයක්. ඒ නිසා ක්ලාස් එකට කතා කරලා ඒකේ පරණ වීඩියෝස් ඉල්ලගෙන බලලා හරි කමක් නැහැ. මොකක් හරි වැඩ පිළිවෙලක් කරලා ඒ ටික ගොඩ නගා ගන්න අනිවාර්යෙන් කරගන්න නැත්නම් බරපතල අපරාධයක්. හරි. දැන් මෙතන ඉඳන් සංඛ්‍යානේ ටික හොඳටම ගොඩ දාලා දෙන්නම්. ප්‍රශ්න 3ක් 4ක් මම අරන් කතා කරනම් ඊට පස්සේ ඔයාලට හෝම්වර්ක් හදන්න දෙන්නම්. එතකොට තේරෙයි එකම රටාව යන්නේ කරන්න දෙයක් නැති තරම් වැඩි ලේසියෙන් ගොඩ දාන්න පුළුවන් කියලා. ඒක අවබෝධ වෙන්නයි ඕනේ. මේක ලේසි ස්ට්‍රක්චර් එක එකම විදිහට ගණන් කීපයක් එක දිගට හැදෙන්න ඕනේ. ඔයාලා කැත වැඩක් පුරුදු වෙලා ඉන්නවා. දැන් මේක මේ ප්‍රීමියරින් හරහා දෙන නිසා අපිට ඕන වෙලාවක බලන්න පුළුවන් වගේ එකක් ඔළුව වලට දාගෙන තියෙනවා. හොඳට මතක තියාගන්න. මෙතෙන් පටන් ඒ වැඩේ නතර කරනවා. සම්පූර්ණයෙන් ඔයාලට දෙන එක නතර කරනවා. මේ ක්ලාස් එකෙන් පස්සේ සියලු ක්ලාසස් ප්‍රීමියර් වෙන කාලය තුල ක්ලාස් එක තියෙන වෙලාවට විතරයි දෙන්නේ. ඊට පස්සේ රිපීට් ක්ලාස් එක විදියට ඊළඟ දවසේ වෙනමම පැය දෙකක් දෙන එක. ඒ පැය දෙක වෙනමම රිපීට් එක හදිස්සියවත් බලන්න බැරි වුණ දරුවෙක්ට කියලා දෙනවා. ඒ ඇරෙන්න කලින් වගේ දිගටම වීඩියෝ එක තියන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. හේතුව ඕකෙන් සැලකිය යුතු ළමයි පිරිස හොඳට නෝට් කරලා දිනවම සැලකිය යුතු ළමයි පිරිස පුරුදු වෙලා ඉන්නවා. අද වැඩේ අද කරන්නේ නැතුව කර හැකි නේ කියලා කල් දාන්න. ඩිස්කෂන් එකට නිකන් එනවා. ඩිස්කෂන් එකට ඇවිල්ලා මාව බලලා යනවා. එච්චරයි වෙන්නේ. වෙන තමන් කරගත් දෙයක් නැහැ. නිකන් ඇවිල්ලා හායි හුයි ගාව හදන ගන්න බලාගත්ත කියලා. කුලක ඩිස්කෂන් එකට කුලක ටික නැතුව ඇවිල්ලා වැඩක් නැහැ. සම්භාවිතාව ටික බලන්නේ නැතුව සම්භාවිතාව ඩිස්කෂන් එකට ඇවිල්ලා වැඩක් නැහැ. නිසා සතිපතා වැඩේ වෙන්න ඕනේ. ඒකයි ඔයාලට කරන්න කියලා දුන්නේ. එතකොට අර සමහරුන්ට බැහැයි කියලා මේ තිබ්බ අවුල් එක්ක දැන් ඔය ඒක අවුල් තිබ්බනේ ළමයින්ට කාලගුණික තත්ත්වයයි තරන්ටුයි අනම්මනන් සීන් ගොඩක් තිබ්බනේ. ඒ නිසා තමයි අවස්ථාව දුන්නේ ඔයාලට ටිකටම ඔක බලන්න chance එක දීලා. ඒකෙන් අයුතු ප්‍රයෝජනයක් ගන්න එපා. අපිට ඕන කාලයක බලාගත්ත හැකිනේ කියලා. ඒක නොබලා ඉඳලා එහෙම දෙයක් කරන්න එපා. එතකොට ඔය වැඩ ටික ගොඩ ගහනවා ආය කරන්න කාලයක් එන්නේ. සතියට එක ගන්න සතියට එක ගන්න වැඩි ඉවර කරන්න යන්න. නිසා මෙතෙන් සිට යාළුවන්ටත් කියන්න. මේකට දැන් මේකට මම දෙන්නම් chance එක. ඔතන ඉඳන් ඊට පස්සේ ආය පොඩි දීර්ඝ කිරීමක්වත් කරන්නේ නැහැ. ක්ලාස් එක තියෙන වෙලාවටමයි තියෙන්නේ. ඒ වෙලාවට බැලිය යුතුමයි. බැරි වුණොත් රිපීට් සෙෂන් එක වෙලාවට බැලිය යුතුමයි. ඒ හැර වෙනත් බලන්න මම අවස්ථාව දෙන්නේ නැහැ. හේතුව නැත්තම් ඉතින් ඔයාලා වැඩ කොට ගහ ගන්නවා. ඊට පස්සේ කියලා වුණාම කවුරුත් එන්නේ නැහැ ඔයාලට උදව් කරන්න. ඒ නිසා වැඩේ තමන් තනියෙන් කරගන්න දඩ ගේමක් දෙන්න පුළුවන්. මේක ලස්සනට දාන්න පුළුවන්. ඒකයි කියන්නේ නැවත නැවතත් කියන්නේ. වැඩේ ගොඩ දානවා කියන අදිෂ්ඨානයෙන් දඩට වැඩේ කරගෙන යන්න සුබිලි ගේමක් දෙන්න පුළුවන්. හරි. ඉන්නෝ ගානට. හරි. පටන් ගමු. බලන්න පළවෙනි එක ලොරියකට පැටවීමට ගෙන එන ලද බඩු මළු 40ක නියදියක ස්කන්ධ පිළිබඳව රැස් කළ තොරතුරු පහත සංඛ්‍යාත වගුවේහි දැක්වේ. හරිනේ ඔන්න සංඛ්‍යාත වගුවේ දැක්වේ කියලා දීලා තියෙනවා. මෙහි
බිංදුව 10 මගින් බිංදුව 10 කියන්නේ බිංදුව ඉරක් 10 කියලා තාලා දීලා තියෙනවා මගින් දැක්වෙන්නේ බිංදුවට වඩා වැඩි සහ 10ට වඩා අඩු හෝ සමාන ස්කන්ධ. අය කිව්වේ බිංදුව 10 කියලා මෙහෙම දීලා තියෙන්නේ. මෙයාලා මේ ගානේදී මෙහෙම දීලා තියෙන්නේ බිංදුව 10 කියලා. එක්ක බිංදුවට වඩා වැඩි. එක්ක බිංදුවට වඩා වැඩි. බිංදුවට වඩා වැඩි. ඕ 10ට සමාන හෝ ඊට වඩා අඩු. 10ට සමාන හෝ 10ට වඩා අඩු. මේ කතාව හොඳටම තේරුම් අරන් ඉන්න ඕනේ ගාන හදන්න කලින්. මේ කිව්ව දේ තේරුම් ගන්න. බිංදුව 10 විදිහට පන්තියක් දීලා තියෙනවා නම්, පන්ති ප්‍රාන්තරයක් දීලා තියෙනවා නම් අපි ඉගෙන ගත්තනේ දරුවෝ මේ ටික පිළිවෙලට දත්ත නිරූපණය පාඩමින්නේ මේවා සිප් එකකින් ආවේ දත්තත් එක්කනේ මේ ආවේ. දත්ත නිකන් තිබිලා දත්ත වැලක් විදිහට අමු දත්ත ටිකක් විදිහට තිබිලා ඊට පස්සේ සංඛ්‍යාත ව්‍යාප්තියක් කර ඒකෙනුත් සමූහිත සංඛ්‍යාත ව්‍යාප්ති කියලා 10 පන්තියට හැදුවනේ. සමූහිත කියලා මෙහෙම පන්ති ප්‍රාන්තර විදිහට නේ ගත්තා. මේ ගත්ත එකේ අදහස බිංදුවට වඩා වැඩි. ඒ කියන්නේ මෙතන බිංදුව කියන එක්කෙනා නැහැ. බිංදුවක් ගත්ත එක්කෙනෙක් නැහැ. බිංදුවට වඩා චුට්ටක් හරි වැඩි නම් 0.1 නම් ආයෙ කියනවා. බිංදුවට වඩා වැඩි 10ට සමාන හෝ 10ට වඩා අඩු කියන්නේ බිංදුවේ ඉඳන් 10 වෙනකම් ඔක්කොම තියෙනවා. බිංදුව නැහැ. බිංදුවට වඩා චුට්ටක් වැඩි වෙන අවස්ථාවේ ඉඳන් 10 වෙනකම් ඔක්කොම තියෙනවා. 9 ගානක් තියෙනවා. 8 7 ඔක් තියෙනවා. 10ක් තියෙනවා. මේකේ 10 කියන එකක් ඉන්නවා කියන එක තමයි මේකෙන් කියලා තියෙන්නේ. ඊට පස්සේ බලන්න ස්කන්ධ ප්‍රාන්තර වන අතර අනිත් ප්‍රාන්තර මගින්ද එපරිදිම දැක්වේ. ඒ කිව්වේ අනිත් ඒ වගේ. බිංදුව 10 10 20 20 30 කියලානේ තියෙන්නේ. දැන් බිංදුව 10 ඔහොම සීන් එකක් වුණාම ඊළඟ පන්තිය කියන්නේ 10 20 කියන පන්තිය. මේකේ 10 නැහැ. 10ට වඩා වැඩි අය නම් 20 වෙනකම් කට්ටිය ඉන්නවා. 10 20යි අතරයි ඉන්නවා. මේකේ 20ක් ඉන්නවා. ඕකයි කතාව. ඔය ටික ඔළුවේ තියෙන්න ඕනේ. ඔය ටික ඔළුවේ වැඩ කරන්න ඕනේ. හරි. මේ කියලා දීලා තියෙන දේ මම පැහැදිලි කිරීමක් කරේ. ඊට පස්සේ බලන්න දීලා තියෙන වගුව බඩු මල්ලක ස්කන්ධය කිලෝග්‍රෑම් වලින් දීලා තියෙනවා පන්ති ප්‍රාන්තර විදිහට 0.10 10 20 20 30 30 40 50 50 60 70 කියන. ඊට අදාළ මළු සංඛ්‍යාව සංඛ්‍යාතය වශයෙන් දීලා තියෙනවා 0.10 කියන එකේ 2යි. බලන්න වගුව 0.10 කියන එකේ 2යි. 10 20 කියන එකේ 5යි. 20 30 කියන එකේ 7යි ආදී වශයෙන් දීලා තියෙනවා. ඕකේ 0.10 කියන එකේ 2ක් ඉන්නවා කියන එකේ අදහස මේකේ 2ක් ඉන්නවා කියන එකේ අදහස ස්කන්ධය කිලෝග්‍රෑම් බිංදුවට වඩා වැඩි 10 හෝ 10ට වඩා අඩු 10 වෙන්නත් පුළුවන් 10ට වඩා අඩු කොච්චරක් තියෙනවද බඩු මළු සංඛ්‍යාව දෙකක් තියෙනවා. ඒ කියන්නේ මළු දෙකක් තියෙනවා. මේ මළු දෙකේ ස්කන්ධය කීයයිද බිංදුවට වඩා වැඩි 10 හෝ 10ට වඩා අඩු වගේක් 0.10 අතර වගේක් තමයි එහෙනම් තියෙන්නේ මේ බඩු මළු දෙකේ. ඊට පස්සේ ඊළඟ එක විදිහට 10 20 කියන එකේ 5යි කියලා දීලා තියෙනවා. නම් මේ 10 20 කියන පන්තියේ 5යි කියන එකේ අදහස බඩු මළු 5ක් තියෙනවා. මේ මළු පහේ ස්කන්ධය බර මේකේ ස්කන්ධය ගත්තොත් 10යි 20යි අතර 10 නෙවෙයි 10ට වඩා වැඩි 20 හෝ 20ට වඩා අඩු වගයන් තමයි මේ මළු පහේ තියෙන්නේ කියන එක තමයි කියවෙන්නේ. ඔන්න ඔය විදිහට තමයි ඔගේ අදහස ඔලුවට දාගන්න ඕන. හරි. දී ඇති තොරතුරු වලට අනුව බඩු මල්ලක මධ්‍යන්‍ය ස්කන්ධය සොයන්න. හොඳට අහන්නකෝ මේ කියන දේ. දී ඇති තොරතුරු වලට අනුව බඩු මල්ලක මධ්‍යන්‍ය ස්කන්ධය මධ්‍යන්‍ය හොයන්න කියලායි කියන්නේ. මධ්‍යන්‍ය හොයන ක්‍රම දෙකක් අපි ඉගෙන ගත්තා. අපි මධ්‍යන්‍ය හොයන ක්‍රම දෙකක් ඉගෙන ගත්තා. එකක් තමයි fx ක්‍රමය දාලා හොයන්න ඉගෙන ගත්තා. අනිත් එක තමයි fd ක්‍රමය දාලා හොයන්න ඉගෙන ගත්තා. මේ fx ක්‍රමය දාලා ඉගෙන ගත්තේ වගුවක් හදන්න වගුවක් පිළියෙල කරන්න ඉගෙන ගත්තා තීර 4ක් පාවිච්චි කරගෙන. තීර 4ක් පාවිච්චි කරලා වගුවක් පිළියෙල කරන්න ඉගෙන ගත්තා. FD එකේදී උනේ තීරු 5ක් පාවිච්චි කරලා ඉගෙන ගත්තා මේක හොයන්න. මෙන්න මේක හේව්වේ FD දාලා හොයද්දි හේව්වේ උපකල්පිත මධ්‍යන්‍යයක් පාවිච්චි කරලායි හේව්වේ. ඔයාලට අයිතිය තියෙනවා ඔයාලා කැමති නම් මධ්‍යන්‍ය කියලා යම්කිසි අගයක් උපකල්පනය කරලා හොයන්නත් පුළුවන්. නැත්නම් උපකල්පනය නොකර fx පාවිච්චි කරන්නත් පුළුවන්.
මේක පාවිච්චි නොකර මෙවන් එකට යොමු වෙන්න හේතුව උනේ මේ වගේ අවස්ථාවකට යොමු වෙන්න හේතුව උනේ fx කියලා තීරු හතරෙන් හදද්දී අපිට ලොකු සංඛ්‍යා ටිකක් ලොකු වගයන් ආවොත් ලොකු වගයන් ගුණ කරන්න ආවොත් නැත්නම් දශම සංඛ්‍යා ගුණ කරන්න ආවොත් වගේ අපිට යම්කිසි කාලයක් වැඩිපුර වැය වෙන්න ගත්තා fx ක්‍රමයෙන් හදනවා. ඔය හේතුව මත තමයි අපි fd කියලා තව දඩ සිස්ටම් එකක් හදාගත්තේ. තව අලුත් තීරුවක් දාලා අපගමනයේ තීරුවක් දාලා වැඩි ලේසි කරගත්තා. මම දැන් තියරි මුලින් ඉඳන් කියන්න යන්නේ නැහැ. 10 පන්තියේ තියරි කියන්න යන්නේ නැහැ. හරිද? 10 පන්තියේ තියරි ආයෙ කියන්නේ නැහැ. fx fd ඔක්කොම හැලි කියන්නේ නැහැ. අපි තෝරගත්ත සුදුසු එක fd කියලා. මම ඒ නිසා දැන් ගානට fd apply කරලා හදන හැටි තමයි කියලා දෙන්නේ. ඔයාලට ඕන ගානක් fd apply කරලා හදන්න පුළුවන්. ඒ නිසා මේ ක්‍රමයට පුරුදු වෙන්න. හරි. සෙට් වෙමුකෝ හිමීට වගුව ගහගෙන මධ්‍යන්නේ හොයන්න ප්ලෑන් කරගමු. ඊට ඔන්න මම වගුවට සෙට් වෙනවා. රයිට්. වගුව දරුවෝ පළවෙනියටම තීරු 5යි. වගුව fd දාද්දි තීරු 5යි. නම් තීරු 5ට ගැලපෙන්න වගුවක් සකස් කරගන්න. මෙන්න මම වගුව ගහනවා. තීරු 5ක් තියෙන්නේ. තීරු 5 පළවෙනි එක තමයි පන්ති ප්‍රාන්තර. පන්ති ප්‍රාන්තර. ඊට පස්සේ මේ තීරුවේ ඊළඟට එන්නේ පන්ති ප්‍රාන්තර කිව්වහම දරුවෝ එයාලා දීලා තියෙනවා වගයන් ටික. බලන්නකො බඩු මල්ලක ස්කන්ධය පන්ති ප්‍රාන්තර වශයෙන් දීලා තියෙනවා 0.10 10 20 20 30 30 40 40 50 50 60 70 ඔන්නෝම බඩු මඩු වල ස්කන්ධය දීලා තියෙනවා. හරිනේ කතාව. දැන් ඊට පස්සේ පන්ති ප්‍රාන්තර කිව්වම නිශ්චිත අගයක් නැති නිසා අපි නිශ්චිත අගයක් ගන්න අපි සෙට් කරගත්තා මේ පන්තියේ මධ්‍ය අගය හරි මැදට පිහිටන අගය කීයද කියලා. මධ්‍ය අගය තීරුව. මේ ඇත්ත කතාව මේ මධ්‍ය අගය තීරුව තමයි අපි x කියලා නම් කරන්නේ. අපි දන්නේ නැති එක්කෙනෙක් හොයාගන්නේ. ඒ හින්දා එයාව x කියලා ඉග. ඊට පස්සේ දරුවෝ මේ මධ්‍ය අගයටත් ලොකු වගයන් එන නිසා දැන් මේ ගානේ කියලා නෑ උපකල්පිතයක් පාවිච්චි කරන්න කියලා. එතකොට ඔයාලට පූර්ණ නිදහස තියෙනවා. fx ක්‍රමයට යන්නත් පුළුවන්, fd ක්‍රමයට යන්නත් පුළුවන්. ඒක තමන්ගේ කැමැත්ත තමන්ට කැමති විදිහකට කරන්න පුළුවන්. නමුත් මම මේක දැන් ඔයාලා O level මට්ටමට සූදානම් කරන නිසා මම ඔයාලට කියනවා ලේසිම ගාණක් ඇරෙන්න. දැන් මේක නම් ලේසි ඇත්තටම. ඒත් ලේසිම ගාණක් ඇරෙන්න. ඒකේ චූටි ගාණක් ඇරෙන්න, කෙටි ප්‍රශ්නයක් ඇරෙන්න අනිත් ඒවා හදද්දී දැන් සෙකන්ඩ් පේපරේ ගාණක් මේ වගේ එකක් හදද්දී උපකල්පිත මධ්‍යන්නේ පාවිච්චි කරනවා නම් වඩාත් හොඳයි. මොකද ඕන එකට ගැලපෙනවා උපකල්පිත මධ්‍යන්නේ දාන එක. ඒ නිසා ඒක තමයි වඩාත්ම ගැලපෙන ක්‍රමය. ඒ නිසායි මේ තීරු පහින් යන්න හිතුවේ. හරි. ඊට පස්සේ මම ගන්නවා අපගමනය තීරු. අපගමනය. දරුවනේ අපගමනය කියලා කිව්වේ d කියලායි සංකේතවත් කරේ d. ඔච්චරයි අපගමනය ඔච්චරයි. ඊට පස්සේ යාලා දීලා තිබ්බාගයන් මළු සංඛ්‍යාව, ඒ කියන්නේ සංඛ්‍යාතය අපි දාගත්තා. සංඛ්‍යාතයට ෆ්‍රීකවන්සි කිව්ව නිසා f අකුර තමයි පාවිච්චි කරන්නේ. ඊට පස්සේ මේ f ගේ d ගේ ගුණිතය fd ගුණිතය දාගත්තා ඊළඟ කොටසට. right. සංඛ්‍යාතයන් ටික දරුවෝ දීලා තිබ්බා. 0.10 කියන පන්තිය බලන්න ඔයාලගේ වගුවේ තියෙනවා 0.10 කියන එකේ 2යි 10 20 5යි. ආයෙම දීලා තියෙනවා. නම් මෙතනට 2යි 10 20ට 5යි දීලා තියෙන අගයන් ටික බලාගෙන දාගෙන යන්න. 7යි 9යි 8යි 6යි දීලා තිබ්බා අගයන් ටික දාන්න. දැන් කලබල නැතුව අහගන්න. මෙතනට නම් හරියනේ වැඩි. මේක අමතක වෙන කට්ටියට මේ වගුවේ පිළිවෙල අමතක වෙන කට්ටියට මතක තියාගන්නත් මම ක්‍රමයක් කියලා දුන්නා. මොකද්ද ක්‍රමය? පන්තිය මැද්දේ අපේ සද්ද කියලා මතක තියාගන්න. හරිනේ? පන්තිය කිව්වේ පන්ති ප්‍රාන්තර. මැද්දේ කිව්වේ මැද මධ්‍ය අගය. හරි මැද. හරි. අපේ කිව්වේ අපගමනය. අපි හදාගත්ත එක. සද්ද කිව්වේ සයන්නේ සංඛ්‍යාතය කියන එකට. හරිනේ? ඊට පස්සේ අවසාන වශයෙන් ඉතින් මේ දෙන්නගේ ගුණිත fd ගුණිත ගන්න ඕනේ උච්චරයි කතාව. දැන් දරුවෝ බලාගන්න මම අගයන් ටික දාගන්නයි හදන්නේ. ඔන්න බලන්න. මම අගයන් ටික දාගන්නයි හදන්නේ.
බිඳුව 10 කියන එකේ මධ්‍යගය කියලා කිව්වහම බිඳුව 10 කියන එකේ මධ්‍යගය කියලා කියන්නේ මේ දෙන්නගේ හරි මැද. නම් ඇත්තටම වෙන්න ඕනේ බිඳුවයි 10යි. මේ පන්තියේ තියෙන පහළ සීමාවයි ඉහළ සීමාවයි එකතු කරලා දෙකට බෙදන්න. බිඳුවට 10ක් 10යි 10 දෙකට බෙදුවාම 5යි. එහෙනම් අගය 5යි ඔන්න මධ්‍යගය 5යි කියලා දාගන්න පුළුවන්. හරිනේ. හොඳට අහන්න මේදී. මේකේ හැම වෙලේම හොයන්නේ පළවෙනියා විතරයි. පළවෙනියා විතරයි. බුක් එකෙන් හොයාගන්නේ මේ විදිහට ගාන හදලා හොයන්නේ පළවෙනියා විතරයි. අනිත් ඒවටත් 10යි 20යි එකතු කරා 30යි 30 දෙකට බෙදුවා 15යි කියලා කාලේ නාස්ති කරන්න යන්නේ. අනිත් ඒවා දාගන්නේ මේ පන්ති ප්‍රාන්තරය 10 20 වුණා. කියන්නේ 10ක් එහාට ගියා. 20 30 වුණා 10ක් එහාට ගියා. 30 40 වුණා 10ක් එහාට ගියා. 40 50 50 60 60 70 කියලා ඔක්කොම පන්ති ටික යන්නේ නෝටිස් කරන්න පුළුවන් 10 10 කියලා පන්තියේ තරම 10 10 වශයෙන් තමයි මේ ඉස්සරහට ගිහිල්ලා තියෙන්නේ. මෙහෙම යනවා නම් අපිට මේ මධ්‍යගය කියන තීරුව මෙතනට 5ක් නම් ආවේ 10ක් එකතු කරලා ඊළඟට එන්නේ මධ්‍යගය 15යි කියලා දාගන්න පුළුවන්. හරිනේ කතාව. ඊළඟ එක තව 10ක් එකතු කරා 25යි. 35යි 45යි 55යි 65යි කියලා එක දිගට පට ගාලා අගයන් ටික දාගන්න පුළුවන්. ලොකු කාලයක් යවන්න නැතුව තප්පර ගානකට කරන්න පුළුවන් වැඩක් මේ කියලා දුන්නා. පළවෙනි එකේ මේ දෙන්න එකතු කරලා දෙකට බෙදලා මැද්දේ යගේ හරි මැද්දට කීයද කියලා හොයාගන්න. ඒක දඩට කරන්න. මැද්ද හොයාගන්න. ඒක බුක් එකෙන් කරන්න. කරාට පස්සේ පන්තියේ තරම බලන්න මේ 10 20 වෙනවා. ඒ කියන්නේ 10 10 10 දාන්නේ. මේ අගට කීයද එකතු වෙයි කියන්නේ බලන්න. ඊයගේ මේකට එකතු කර 10 10 එකතු කර පට ගාලා තප්පර ගානට මේක හදාගන්න පුළුවන්. මේ ලේසියෙන් කාලය ඉතුරු කරගෙන පොඩි වෙලාවකින් ලකුණු 10 ගන්න තියෙන අවස්ථාවක්. ඒකයි මෙච්චර කියන්නේ. හරි. දැන් ඊට පස්සේ අපගමනයක් ගත්තේ. දැන් මේකේ සිරාමටම අවුල් තිබ්බා. 25 වරක් 7 35 වරක් 9. දැන් මේක ආවේ නැත්තම් කවුරු හරි fx දානවා නම් අපගමනයේ තීරුව නැතුව මේ තීරුව නැතුව ගාන හදනවා නම් මෙහෙම තීරුවක් නැහැ. if සහ x ගුණ වෙලා fx ගුණිතය විදිහට තමයි උපකල්පිතයක් ගන්නෙ නැත්තම්. දැන් මම ගන්න උපකල්පිතයක් එක්කනේ. කාවද උපකල්පනය කරන්නේ මෙතනින් කාවද උපකල්පනය කරන්නේ මධ්‍යන්නේ කියලා. ඒක අපිනේ උපකල්පනය කරන්නේ. මොකද මෙයාලා උපකල්පනය කරන්නවත් මොකුත් දුන්නේ නැහැ. අපි උපකල්පනය කරන්නේ. මොකද්ද සුදුසු උපකල්පිත මධ්‍යන්නේ විදිහට කරන්නේ. බලන්න සංඛ්‍යාතය දැන් ලොකුවටම ගුණ වෙන්න තියෙන්නේ මෙතන වැඩිම අගනේ. fd ගෙන් ගුණ වෙනවා කියන්නේ මෙතන ලොකුම අගනේ ලොකුවටම ගුණ වෙන්න තියෙන එක. ඒක නැති කරගන්න සංඛ්‍යාතය වැඩිම වෙන එක්කිනා මෙන්න 9 තමයි සංඛ්‍යාතය වැඩිම වෙන්නේ. ඒ 9 ඉන්නේ 35ට මැච් වෙන්න 35ට ඉස්සරහින් අපි දාගන්නවා බිඳුවක්. ඊට පස්සේ මේ 35 මං කිව්වා ඔයාලට මෙතනට බිඳුව දාන තැනට මෙයාව රවුන්ඩ් කරගන්න කියලා හේතුව අපි උපකල්පිත මධ්‍යන්නේ විදිහට ගන්න මෙයාව. මෙයා තමයි අපි උපකල්පනය කරන්නේ මධ්‍යන්නේ කියලා. වෙන දේ හොඳට තේරුම් ගන්නවා. උපකල්පිත මධ්‍යන්නයක් කියලා කියන්නේ අපි උපකල්පනය කරනවා මධ්‍යන්නයනේ හොයන්නේ. අපි උපකල්පනය කරනවා මධ්‍යන්නය 35 වෙන්න ඇති. හරිනේ කතාව. ඇයි? එහෙම හිතුවේ වැඩිම සෙට් එකක් ඉන්නේ 35 කියන එකේ. මේ 30 40 පන්තියේ. ඒකේ මැද 35 ඉඳ 35 වගේ වෙන්න ඇති මධ්‍යන්නය කියලා අපි උපකල්පනය කරා. ඒ උපකල්පනය කරපු එක්කෙනාට ඉස්සරහින් එයාගේ අපගමනයේ විදිහට බිඳුවයි කියලායි සලකුණු කරන්නේ. ඊට පස්සේ මේ වගේ ඉතුරු ටික පුරවගන්නේ 35 ඉඳන් 45ට එන්න මොකද වෙන්න ඕනේ? 35ට 10ක් එකතු කරන්න ඕනේ. එහෙනම් මෙන්න මෙතනට ධන 10යි. 35 ඉඳන් 55ට එන්න 20ක් එකතු වෙන්න ඕනේ. එහෙනම් මෙතනට ධන 20යි. 35 ඉඳන් 65ට එන්න 30ක් එකතු වෙන්න ඕනේ. එහෙනම් මෙතනට ධන 30යි. 35 25 වෙන්න 10ක් අඩු වෙන්න ඕනේ. 35 15 වෙන්න 20ක් අඩු වෙන්න ඕනේ. 35 5 වෙන්න 30ක් අඩු වෙන්න ඕනේ කියලා. අගයන් ටික මෙන්න මේ විදිහට බිඳුව දැම්මට පස්සේ ඉතුරු ටික දාගන්න පුළුවන්. ධන 10 ධන 20 ධන 30 ඍණ 10 ඍණ 20 ඍණ 30 විදිහට. හරිනේ. right. දැන් බොහොම ලේසි බලන්න මේ අගයනුයි මෙයාලයි ගුණ කරනවට වඩා 10 20 30 ගුණ කරන එක ලීසියිනේ. ඕක තමයි ප්ලෑන් එක උනේ. ඒක තමයි අපේ ප්ලෑන් එක උනේ. 5 වරක් 2 15 වරක් 5 25 වරක් 7 35 වරක් 9 45 වරක් 8 55 වරක් 6 65 වරක් 3 බලනවට වඩා මේ x කියන තීරුවට වඩා දඩ තීරුවක් ලීසි තීරුවක් අපගමනයේ විදිහට අපි බිල්ඩ් අප් කරගත්ත එකයි මෙතනින් කරේ. එතකොට මේ අපි ලීසි වැඩක් අපි කරගෙන තියෙන්නේ අපේ පහසුවට. හරිනේ. එහෙනම් මේක තමයි ලීසිම ක්‍රමය.
හැම වෙලේම උපකල්පිතයක් දාලා හදන්න පුරුදු වෙන්න. පටන් ගන්න මෙතනින්. බිංදුව වරක් 9 බිංදුවයි මැදට දාගන්න. බිංදුවේ 9 ගුණ වුණාම බිංදුවයි නේ ඔක පළවෙනියට දාගන්න. ඊට පස්සේ ධන සයිඩ් එක ගුණ කරන්න. ධනේව ගුණ කරද්දී අපි දන්නවා සංඛ්‍යා රේඛාවේ දකුණටනේ ධනේ. ධනේව ටික පෙළ ගස්ව ගන්න මෙන්න මෙතනින්. ඒ කිව්වේ දකුණු අත පැත්තේ කෙළවරට වෙන්න ධනේව ටික දාගන්න. 10 වරක් 8 80යි. 6 වරක් 20 6 වරක් 2 12යි පිටිපස්සෙන් මෙන්න 120යි. 3 වරක් 3 9යි. ඒ කියන්නේ මෙතන 90යි ධන 90යි. ඍණේ වටික බිඳුවෙන් උඩ තියෙන ඍණේ වටික මේ වම් අත පැත්තේ කෙළවරට පිළියෙල කරගන්න. එතකොට ඍණේ වටික වෙනමම එකතු කරන්න පුළුවන්. 10 වරක් 7 70යි. 20 වරක් 5 20 වරක් 5 හරිනේ. 20 වරක් 5 20 වරක් 5 100යි. දෙවරක් 5 10යි 100යි. දෙවරක් 3 6යි. මෙතන එහෙනම් 60යි. හරිනේ කතාව. ඔන්න හරි. දැන් දරුවනේ මෙයාලගේ FD තීරයේ එකතුව ගන්න ඕනේ සිග්මා FD කීයද කියලා ගන්න ඕනේ. මේ තීරුව එකතුව ගන්න ඕනේ. එකතු කරන්නේ ධන සෙට් එක වෙනම එකතු කරගන්න, ඍණ සෙට් එක වෙනම එකතු කරගන්න. ධන සෙට් එක වෙනම එකතු කරොත් 120යි 80යි 200යි 290ක් 290යි ධන 290යි. ඍණ සෙට් එක වෙනම එකතු කරගත්තොත් 100යි 70යි 170යි තව 60ක් 230යි කියලා ගන්න පුළුවන්. එහෙනම් ධන 290කුයි ඍණ 230කුයි තියෙන්නේ. ඒ කියන්නේ 290න් 230ක් අඩු වෙන්න ඕනේ. 200න් 200ක් ගියා ඉවරයි. 90න් 30ක් ගියා 60යි. සිග්මා FD ගන්න පුළුවන් 60යි කියලා. හරි නේද කතාව? ඊට පස්සේ දරුවෝ මේ සංඛ්‍යාතයේ තීරුවේ අගයන් ටිකත් එකතු කරගන්න ඕනේ. සිග්මා F කීයද කියලා හොයන්න ඕනේ. මේ සිග්මා කියලා දැම්මේ F තීරුවේ එකතුව කියන එකට සංකේතය. මේ සිග්මා දාන්නේ එකතුව කියන එකට සංකේතය. මෙතන සිග්මා FD දැම්මේ FD කියන තීරුවේ එකතුව කියන එකට සංකේතය. ඒකයි සිග්මා කියන එක පාවිච්චි කරන්නේ. දැන් බලන්න ගාන පටන් ගද්දි කිව්වා අහන්න හොඳට ලොරියකට පැටවීමට ගෙන එන ලද බඩුමලු 40ක නියදියක. බඩුමලු ඔක්කොම 40යි තියෙන්නේ. එහෙනම් මේ සංඛ්‍යාතය ගොබ්බ විදිහට එකතු කර කර ඉන්න නැතුව එකපාර 40ක් දාන්න පුළුවන්. මේකට එක ලකුණක් දෙන්නේ නැහැ. දශම ගානක් දෙන්නේ. ලියන්න ඕනේ නැත්නම් ගාන කම්ප්ලීට් වෙන්නේ නැහැ. ඊටර ටික හදාගන්න බෑනේ. මේක අපිට ඕනේ. ඒ නිසා මේක මෙතනින් දාන්න ඕනේ. හැබැයි ලකුණු හම්බෙන්නේ නැහැ. ඉඳ එකතු කරන්න තප්පරයක්වත් නාස්ති කරන්න එපා. ගාන කියවද්දි ඔළුවට යන්න ඕනේ. යකෝ බඩුමලු 40යි. හරිද? එකතු කරන්න එපා. එහෙනම් 2යි 5යි 7යි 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 14යි 14යි 9යි 23යි 23යි 8යි 31යි 36යි 37යි අනේ 3ක් 40යි කියලා එකතු කරගෙන කාලේ කන්න එපා. තප්පරයක් හරි එකතු කරන්න කන්න එපා කියලා කියන්නේ අපරාධයෙන් මේ මැච් එක ගහන්න පොඩි පැය තුනකට. ඉතින් එතකොට කාලය පුළුවන් තරම් ඉතුරු කරගන්න. එතකොට හිර වෙන කාණකට අපිට නිදහසේ හදාගන්න කාලය තියෙනවා. එතකොට මේ වගේ දේසි ගණන් ටක් ගාලා විනාඩි 5ට 8ට හදන්න ඕනේ. විනාඩි 18ක් තියෙනවා කියලා ඒක මේව කරන්න එපා. විනාඩි 8න් විතර හදලා ඉවර කරගත්තා විනාඩි 10ක් එහෙම ඉතුරු. ඒක වෙන ගානකට ආයෝජන. ඒ නිසා අනිවාර්යෙන් හදද්දි පුරුදු වෙන්න දඩ ගේමක් දෙන්න. සුපිරි ගේමක් දීලා උත්තර ටික නිවැරදිව ගන්න. හරි. එමයි කියලා ඕනෝට උඩ කලබලයක් ඇති කරගන්නත් එපා. හරිනේ? අපි දැන් හොයන්න යන්නේ මධ්‍යන්නේ. දරුවනේ දැන් මධ්‍යන්නේ හොයද්දී අපි ලියන්න ඕනේ සැබෑ මධ්‍යන්නේ කියලා. සැබෑ මධ්‍යන්නේ. ඇයි සැබෑ මධ්‍යන්නේ කියලා ලියුවේ? ඇයි සැබෑ මධ්‍යන්නේ කියලා ලියුවේ? සැබෑ කිව්වේ අයියා බොරුවෙකුත් තියෙනවා. ඔව් බොරු නෙමෙයි. අපි උපකල්පනය කරපු එකක් තිබ්බා. ඒකයි සැබෑ මධ්‍යන්නේ කියලා කියන්නේ. ඇත්ත මධ්‍යන්නේ පට්ට සිරා මධ්‍යන්නේ සමානයි සූත්‍රය. ඒ එකතු කිරීම සිග්මා FD යට සිග්මා F. ඔන්න සූත්‍රය. දරුවනේ මේ A කියලා කිව්වේ උපකල්පිත මධ්‍යන්නේ ඉංග්‍රීසි වලින් assumed mean කියන නිසා තමයි ඒ පුරක් ආවේ. මෙතනට තමයි එනම් උපකල්පිත මධ්‍යන්නේ විදිහට අපි දාපු අගය ආදේශ කරන්න ඕනේ. දැන් අනේ උපකල්පිත මධ්‍යන්නේ මොකද්ද කියලා මේක අස්සෙන් වන්න කිව්වොත් මොංගල් වෙනවා. අවබෝධයෙන්. ඒකයි කලින් කිව්වේ මේක රවුන්ඩ් කරලා තියාගන්න කියලා. දැන් උපකල්පිත මධ්‍යන්නේ විදිහට ඒ වෙනුවට ආදේශ කරන්න පුළුවන් අගේ 35යි එකතු කිරීම සිග්මා FD යට සිග්මා F. සිග්මා FD කියන්නේ 60යි. යට සිග්මා F කියන්නේ 40යි. ඔන්න සුළු වෙන විදිහ. බලා ගන්න සුළු කරමු. දැන් සුළු කර හැකි බිඳුවකට බිඳුවක් කැපෙනවා. 4 2 2යි 6ට 3යි. 3 2ෙන් බෙදුනහම 1.5යි. එනම් 35ට එකතු වෙන්න ඕනේ. 1.5ක් කියන්නේ 36.5යි කියලා අගය දාන්න පුළුවන්. හරිනේ. ඔන්න මධ්‍යන්නේ හොයලි කරා. ඔයාලගේ ප්‍රශ්නේ අහුවේ මොකද්ද? ප්‍රශ්නේ අහුවේ
තියෙන තොරතුරු වලට අනුව බඩු මල්ලක මධ්‍යන්‍ය ස්කන්ධය සොයන්න. මධ්‍යන්‍ය ස්කන්ධය කිව්වම උත්තරේ වෙනමම ලියවෙන්න උනේ. මෙතන යටින් මට ඉඩ නැති ඉන්නවා මෙතනට ගන්නම්. මධ්‍යන්‍ය ස්කන්ධය බඩු මල්ලක ලියන්න බඩු මල්ලක මධ්‍යන්‍ය ස්කන්ධය කියලා ලියලා මෙන්න 36.5 කිලෝග්‍රෑම් වලින් ස්කන්ධය අපි වෙනලා තිබ්බේ. ඒකක දාලා ලියන්න 36.5 කිලෝග්‍රෑම් කියලා. අවසාන පිළිතුරට ඒකක සහිත පිළිතුරට ලකුණක් හම්බ වෙන නිසා අතිශය වැදගත් මේක ලියන එක. කොහෙන්වත් කෑලි හලා ගන්න එපා. මෙන්න දාගන්න. උන්න පළවෙනි එක මධ්‍යන්නේ වෙන හැටි. ඔය ක්‍රමයමයි යන්නේ. ඒකනේ ලැජ්ජසින් එක. මේ ක්‍රමයමයි යන්නේ. වගුව එක චුට්ටක් වෙනස් වෙනවා. පන්ති ප්‍රාන්තර මධ්‍යගයේ අපගමනයේ සංඛ්‍යාත FD ඔච්චරමයි. හරි. පන්තිය වෙන්ද අපේ සද්ද දැම්ම FD දැන් ඔච්චරයි සින්නේ. ඔය විදිහමයි යන්නේ ආකෘතිය ඕකමයි. මූගේ මැද්ද හොයාගෙන යකෝ එකතු කරගෙන මේ සෙට් එක දාගත්ත තප්පර ගානට කැමති එකා තෝරගත්තා. ඒ කියන්නේ සංඛ්‍යාතයේ වැඩිම එකා තෝරලා ඌපකල්පිත මධ්‍යන්නේ විදිහට තියලා උගේ ඉස්සරහ බින්දුවක් දාලා. ඌට ගැලපෙන විදිහට කීය කීයද කොඩිය කියන්නේ 10 10 10 20 10 කියලා. මම මෙහෙට අඩු වෙන 10 10 රින 10 රින 20 කියන කීයද? ඉවරයි සීන් එක. උණ කරගත්ත අගයන් ටික දැම්ම කතාව ඉවරයි. ඔච්චරම තමයි. ආයෙ ත්‍රින් හැඩ කරන්න දෙයක් ඇත්තමක් ඉතුරු නැහැ. හරි. පැහැදිලි සටහනක් දාන්න.
රයිට්. හරියනේ මේ කතාව. හරි. ඔන්න පළවෙනි ප්‍රශ්නේ ඉවරයි. පළවෙනි එකේ රෝම ඉලක්කම් 1 ඉවරයි. ඊට පස්සේ මේකේ තියෙන විශේෂත්වය තමයි මේ සංඛ්‍යානය ගානේ මේක හදාගත්තට පස්සේ මේකෙන් ප්‍රශ්නයක් දෙකක් අහනවා. මේක පාවිච්චි කරලා මේ මධ්‍යන්නේ පාවිච්චි කරලා හදාගන්න ප්‍රශ්නයක් දෙකක් අහනවා. ඕකටත් නිවැරදි පිළිතුර සපය ගන්න අපි උපක්‍රමශීලී වෙන්න ඕනේ. හරිනේ? හරි. මේ ටික මොකක්ද මම පගුවොම තියලා ඊටු ටික මොකක්ද? දැන් බලන්න රෝම ඉලක්කම් 2 විදියට අහලා තියෙන ප්‍රශ්නේ. ඉහත නියතිය ලබාගෙන ඇත්තේ බඩුමලු 200ක තොගයකින් නම් මේ නියතිය ලබාගෙන තියෙන්නේ ඒ කියන්නේ මේ මලු 40ක විස්තරණය අපිට දීලා තිබ්බේ මේ මෙහෙම වගුවක් මේ දීලා තිබ්බේ මේ දීලා තිබ්බ වගුවේ දීලා තිබ්බේ බඩුමලු 40ක විස්තර. ඉතින් මේ බඩුමලු 40 විස්තර දීලා තිබ්බේ මොකේද ඇත්තටම බඩුමලු 40 විස්තර දීලා තිබ්බේ කොහෙන් හරි යාලා අරගෙනනේ. එයාලා ඒව අරන් තියන්නේ බඩුමලු 200ක තොගයකින් 200ක් තියෙන එකෙන් 40ක් සිලෙක්ට් කරලා තමයි අරන් තියෙන්නේ. හරි. නම් එම බඩුමලු තොගයේ මුළු ස්කන්ධය නිමාණය කරා. ඒ කියන්නේ බඩුමලු තොගය කිව්වහම බඩුමලු 200ම අදාළයි. 200ම ස්කන්ධය නිමාණය කරන්න කියන්නේ නිමාණය කියන්නේ හරියටම හොයන්න නෙවෙයි දල වශයෙන් බඩුමලු තොගයේ මුළු ස්කන්ධය කීයද? දැන් අපි දල වශයෙන් මධ්‍යන්‍ය හොයාගත්ත එකක ස්කන්ධය 36.5ක් වගේ. එකක ස්කන්ධය 36.5ක් වගේ කියලා හොයාගත්තාම මෙයා 200ෙන් ගුණ කරලා අපිට හොයන්න පුළුවන්. මෙයා 200ෙන් ගුණ කරලා මුළු ස්කන්ධය හොයාගන්න පුළුවන්. එකක මෙච්චරක් වගේ නම් ඒ වගේ 200ක් තමයි බලන්න තියෙන්නේ. කපටි වෙලා අසුළු කරන්න ඕනේ දරුවෝ මේ වගේ 200 දැකපු ගමන් ඔළුවේ වැඩ කරන්න ඕනේ 200 කියලා කියන්නේ දෙවරක් 100. නම් පළවෙනියටම මේ තියෙන චාටර් දශම ගාන දශම නැති කරගන්න පුළුවන් 36.5 කියන එක නා 100ෙන් ගුණ කරා නම් දශම ස්ථානය බිංදු දෙකක් නිසා ස්ථාන දෙකක් දකුණු අත පැත්තට යන්න ඕනේ. එහෙම ගියොත් මෙතනට එන්නේ 3650යි. මේ 100ෙන් ගුණ කරාම තව දෙකකින් ගුණ වෙන්න ඕනේ 200ෙන් ගුණ වෙන්න. මෙයා ඩබල් වෙන්න ඕනේ. නම් 365 ඒවා දෙකක්. බිංදුව එහෙම පැත්තකින් දාගෙන 365 ඒවා දෙකක් කීයද කියලා බලන්න. 300 ඒවා දෙකක් නම් 600යි. 60 ඒවා දෙකක් නම් 120යි. එතකොට 600යි 120යි 720යි. පහේ ඒවා ටිකක් 10යි 720ට 10ක් 730යි. එහෙනම් අගේ ගන්න පුළුවන් 7300යි කියලා. ඔන්න කතාව. හරි. ඔන්න බඩුමලු තොගයේ ස්කන්ධය බඩුමලු 200ම ස්කන්ධය ස්කන්ධයක් මේ හෙව්වේ ඒකකය තියන්න ඕනේ. නම් දීලා තිබ්බේ කිලෝග්‍රෑම් වලින් නිසා ඒකකය කිලෝග්‍රෑම් කියලා තියලා තියෙනවා. කොච්චර එකක්. කරන්න කොච්චර සරලයිද කියලා සිද්ධි ඉවරයි ලීස්. හරි. එහෙමම තුන්වෙනි එකක් බලමු. ඔහොම තුන්වෙනි එකක් බලමු. ලොරියට පැටවිය හැකි උපරිම ස්කන්ධය. ලොරියට පැටවිය හැකි උපරිම ස්කන්ධය කිලෝග්‍රෑම් 1500ක් බව දී ඇතනම් ලොරියට දාන්න පුළුවන් උපරිම කිලෝග්‍රෑම් 1500යි. හරිනේ කතාව. ලොරියට දාන්න පුළුවන් උපරිම කිලෝග්‍රෑම් 1500යි. එහෙමනම් ඉහත බඩුමලු 40 ලොරියට පැටවිය නොහැකි අවස්ථාද තිබිය හැකි බව පෙන්වීමට හේතු දක්වන්න. ඔව් තේරුණේ? සෙට් වෙන කියවන්න ගන්න කියවද පුරුදු වෙන්න. ලොරියට දාන්න පුළුවන් උපරිම ස්කන්ධය කිලෝග්‍රෑම් 1500. ලොරියට ඒ කියන්නේ 1500ට වඩා ලෝඩ් කරන්න බෑ. හරි. ඉහත බඩුමලු 40 ලොරියට පැටවිය නොහැකි අවස්ථා. පටවන්න පුළුවන්ද බැරිද? හරි. පැටවිය නොහැකි අවස්ථා පටවන්න බැරි අවස්ථා තිබිය හැකි බව පෙන්වීමට ලොරියට සියලු බඩුමලු ඒ කියන්නේ බඩුමලු 40ම පටවන්න බැරි වෙන අවස්ථා තියෙන්න පුළුවන් කියලා හේතු දක්වන්න කියලායි කියන්නේ. බැරි අවස්ථා තියෙන්න පුළුවන් කියලා පෙන්වන්නයි ඕනේ. දැන් එකක් දරුවනේ 36.5යි නම් අපි බඩුමලු 40යිනේ දාන්නේ. නෑ එකක් 36.5යි නම් මේක 40න් ගුණ කරාම එනවා අපිට බඩුමලු 40 ස්කන්ධය. ඒ කියන්නේ මුළු ස්කන්ධය අපි නිමාණය කරනවා දල වශයෙන් අගය මේ විදිහට බඩුමලු තිබ්බොත් ආසන්න වශයෙන් කීයක් එයිද? එකක 36.5යි නම් ඒ වගේ 40ක් කියලා සුළු කරනවා.
තරුණේ පළවෙනියටම මේක අර ඉස්සෙල්ලා වගේ සුළු කරද්දි 40 කියන්නේ 4 වරක් 10නේ. ඒ ක්‍රමය පාවිච්චි කරලා මම මෙයාගේ දශම නැති කරගන්න මෙයා 365ක් කරගන්න. දැන් එන්නේ 365. ඔන්න එක 10ක් නේ තියෙන දශම ස්ථානේ එකයි පන්නන්නේ. එහෙනම් 365 ගුණ කිරීම 4. 365 ඒවා 4ක්. 365 ඒවා දෙකක්. අනේ කලින් හෙව්වනේ 365 ඒවා දෙකක් 730යි කියලා. 730යි ඒ දෙකක් 4ක් ඕනේ. කියන්නේ 730 ආයෙ ඩබල් වෙන්න ඕනේ. 730 ඒවා දෙකක්. 700යි 700යි 1400යි 30යි 30යි 60යි 1460යි. ඔන්න එහෙනම් වඩුමලු 40 ස්කන්ධය 1460 කිලෝග්‍රෑම්. එහෙනම් පටවන්න පුළුවන් නේ. දඩබඩ ගාලා දැනෙනවා පටවන්න පුළුවන් කියලා. හැබැයි මෙයාලා කිව්වේ පටවන්න බැරි වෙන්න ඉඩ තියෙන්න පුළුවන් කියලා. ඒ කිව්වේ පටවන්න බැරි වෙන්නත් පුළුවන් කියලා. කියන්නේ හේතු දක්වන්න. තේරුණානේ කතාව? පටවන්න බැරි වෙන්න ඕනේ. මේක පුළුවන් නේ අපෝ. හරි බැරි වෙන්නත් පුළුවන් කියලා හිතපන් කියලා කියන්නේ. බැරි වෙන්න පුළුවන් කියලා හිතන්නේ කොහොමද? මෙන්න මේකයි සීන් එක. මේ මධ්‍යන්‍ය හොයද්දී අපි නිගමනයකටයි ආවේ. දරුවෝ බලන්නකෝ බිඳුවේ ඉඳන් 10 වෙනකන් තියෙන බඩුමළු වල ස්කන්ධය අපි හිතුවේ 5යි කියලානේ. කිලෝ 5යි කියලා මේ මධ්‍යගයේ 5යි කියලා අපි ගත්තේ කිලෝ 5යි කියලා හිතනවා. හැබැයි එතන ඇත්තටම 0යි 10යි අතර ඒවා තියෙන්න පුළුවන්. එතකොට එකේ දෙකේ ඒවා තියෙන්න පුළුවන් වගේම 10 බෑග් එකක් තියෙන්නත් පුළුවන්. මේ බෑග් දෙකම කිලෝ 10ක් වර ඒවා වෙන්න පුළුවන්. හා මේ බෑග් 20 ඒවා වෙන්න පුළුවන්. අපි 15යි කියලා ගාන හදලා තින්නේ. හැබැයි 20ක් වෙන්න පුළුවන්. මේවා 30ක් වෙන්න පුළුවන්. මේවා 40ක් වෙන්න පුළුවන්. අපි මේ ගත්ත මධ්‍යගයට වඩා මේ බඩුමළු වල බර වැඩි වෙන්න පුළුවන්. තේරුණාද කිව්වේ? දැන් ඔකට මම උදාහරණයක් කියලා තියෙනවනේ ඔයාලට. O level maths fail වෙන එක. උට W එකක් නම් තියෙනවා. අපි දල වශයෙන් අපි දන්නවනේ maths pass mark එකේ හැම මෙහා වුණාට සාමාන්‍යයෙන් 0.34 දක්වා තමයි සාමාන්‍ය W එක හම් 35 කම්පියුටර් කමෙන්ට්ස් හම් වෙනවා. මේක වෙනස් වෙනවා. 28 න් පාස් කරන ලෙවල් ඒක ඉතින් වෙනස් වෙනවා. ඉතින් එතකොට 34ක් කියන ලෙවල් එකට අඩුවෙන් ගත්තේ උන් කවුරු හරි W එකක් ගත්තාම අම්මට හිත හදා ගන්න පුළුවන් අනේ මගේ පුතා 34ක් කරන් තමයි ඌ ෆේල් වෙලා තියෙන්නේ කියලා. අම්මට හිතන්න පුළුවන් කොල්ලා 34ක් කරන් කියලා. අල්ලපු ගෙදර ඇන්ටිද කොල්ලත් එක්ක තියෙන තරහටත් එක්ක හිතන්න පුළුවන් ඕක බින්දුවක් තමයි යන්නේ අරන් නැත්තේ. ඔකට එකක්වත් නැහැ. ඔක බින්දුවක් කරන් තමයි W එකක් කියලා හිතන්න පුළුවන්. බට්ට සාධාරණයෙන් හිතන්න පුළුවන්. ඒ වගේම මධ්‍යස්ථව කාට හරි හිතන්න පුළුවන්. මූ W කියන්නේ 0.34යි මැද. ඒ කියන්නේ නිකන් 17ක් වගේ ලකුණක් අරන් ඇති කියලා හිතන්න පුළුවන්. දැන් අපි මේ මධ්‍යන්නේ හොයද්දි මෙන්න මේක විතරයි පාවිච්චි කරේ. හරි මැද අගේනේ පාවිච්චි කරේ. මේ පන්ති ප්‍රාන්තර කියලා ඉද්දි මේ මළු දෙකේ ස්කන්ධය අපි දන්නේ. අපි ගාව අමුදත්ත නැහැ. අපි ගාව දත්ත තියෙන්නේ බෑග් දෙකක් තියෙනවා මළු දෙකක් තියෙනවා. ඔය මළු දෙක බර කිලෝග්‍රෑම් 0.10 අතර ගන්න. 10ට වඩා 10 හෝ 10ට වඩා අඩුයි. 10ට වඩා වැඩි නෑ. මොකද කියන්නේ? දැන් එහෙම කිව්වහම අපි 5යි කියලා හිතද්දි අසාධාරණයක් වෙනවා. සිරාවට බෑග් එක 10ක් බරයි නම් 9ක් බරයි නම් 8ක් බරයි නම් අසාධාරණයි. ගාන අඩු වෙනවා. බර අඩු වෙනවා. අපි එතකොට මේ හදපු ගානේ යම්කිසි දෝෂයක් තියෙන්න පුළුවන්. මේ හෙව්වේ පට්ට ආසන්න වශයෙන්. ආසන්නවයි මේ හොයලා තියෙන්නේ. ආසන්නව මෙහෙම වෙන අගය සිරා පිට වැඩි වෙන්න නම් හේතු තියෙනවා. ඒතකොට හේතු දක්වන්න කිව්වම මොකද කරන්න ඕන? අපිට කිව්ව හැකි අපි මධ්‍යන්‍ය සෙවීම සඳහා භාවිතා කර ඇත්තේ පන්ති ප්‍රාන්තරවල මධ්‍ය අගයයි. හරිනේ? නමුත් එතන තියෙන බඩුමළු වල ස්කන්ධය මධ්‍ය අගයට වඩා විශාල වෙන අවස්ථා තිබිය හැකිය. හරි නේද? මේ 5ට වඩා වැඩි එකක් 5යි 10යි අතර ගානක් ඊට වඩා වැඩි එකක් තියෙන්න පුළුවන්. යකෝ 1 කිලෝ එකක් වැඩි වුණොත් කොච්චර කෙලවෙනවද? මෙතන බෑග් දෙකකට කෙලවෙනවා. නිකන් හිතන්නකෝ මේ 9ක් තියෙන එකේ 35ක් තිබ්බේ. මේ 35ක් කියලා අපි ගත්ත බෑග් ටික 39ක් බරයි. මොකද වෙන්නේ? 4ක් වැඩි. අපි ගත්තට වඩා 4ක් වැඩි. 4 වරක් 9 දාපුවම 36යි. යකෝ ඊතරම 36ක් වෙනවා. එතකොට මේක ඊතරම 1496ක් වෙනවා. 1500 පණින අවස්ථා තියෙන්න පුළුවන්. එහෙම වුණොත් ලොරියට පටව ගන්න බැරි වෙන අවස්ථාවක් තියෙන්න පුළුවන්. කලාතුරකින් එහෙම වෙන්න පුළුවන්. හරිනේ. ඒ නිසා අපිට ලියුව හැකි මධ්‍ය අගයට වඩා බඩුමල්ලේ සැබෑ ස්කන්ධය වැඩි විය හැකියි. අපි උපකල්පනය කරේ අපි මධ්‍ය අගය තමයි ගත්තේ. හැබැයි බඩුමල්ලේ ස්කන්ධය ඇත්තම බඩුමල්ල වෙනම අරන් කිරුවොත් මධ්‍ය අගයට වඩා අගය වැඩි වෙන අවස්ථාවක් තිබිය හැකියි. එහෙම වැඩි වුණොත් මේක 1460 කියන්නේ 1500ට ඉතාමත් ආසන්න නිසා
1500 ඉක්මවලා යන්න පුළුවන් මේ බඩුමලු 40 ස්කන්ධය වෙන වෙනම පරීක්ෂා කරොත්. එහෙම වුණොත් ඔන්න අපිට මේක පට ගන්න බෑ. ඒක තමන්ගේ වචනෙන් ඔය මං කිව්ව ටික ලස්සනට ලියවෙන්නයි ඕන. පැහැදිලිද කතාව? සිරාවට මක් සීන් එක කොච්චරයි බලන්න ගාන කොච්චර ලීසිද කියලා විනාඩි 8න් වරිම නටල 10න් හදාගන්න පුළුවන් ගානක් ඉතින් අය ඊට වඩා කාලේ නාස්ති කරන්න අවශ්‍ය නැහැ. ක්‍රමයේ මතක තියාගන්න. සී කල්පනාවෙන් දාන්න ගාන හදලා ඉවර වෙලා චෙක් කරන්න නම් තියාගන්නම එපා. හදලා ඉවර වුණාට පස්සේ හරිද වැරදිද චෙක් කරන්න තියාගන්න එපා. එකපාර ගෙන් ගහගෙන. පිළිවෙලට ලියන්න. මේක හරියට දාන්න. පටපට ගාලා මේක දාන්න. ඊට පස්සේ උපකල්පිතේ දාන එක ඒක හරියට දාන්න. බිංදුව දාගෙන රවුන්ඩ් කරන්න. ඒක ඉවර කරන්න. ඊට පස්සේ මේ 10 20 ඔක දාන්න. ಗುಣ කරන එක පට්ට සැලකිල්ලෙන් ಗುಣ කරන්න. තොපිට දෙපාරක් චෙක් කරන්න අවශ්‍යම නම් මේක නැවත ಗುಣ කරලා චෙක් කරන්න. වෙන මොකද කරන්න යන්න බෑ. හරිද? දෙපාර චෙක් කරනවා මෙතනින් චෙක් කරපන්. මේ ඔක්කොම රෙද්ද ඉවර කරාට පස්සේ උත්තරේ කිව්වට පස්සේ ආයෙ පොඩි ඉස්සර දෙක හැඩ මගුල හොයන්න යනවා කියලා වෙනවා. ඒක කරන්න බෑනේ. මේක චෙක් කරනවා නම් මෙතනම චෙක් කරන්න. ඊගෙන් 30 වර දෙක හැඩ ලිව්ව ගම චෙක් කරපන් ආයෙ හරිද යකෝ කියලා. ඉතින් එහාට ආයෙ චෙක් කරන්න එපා. උන් බලන්නේ උන් බලාවේ ඊට පස්සේ. ඊට පස්සේ ආයෙ කරන කාල් නැස්ති කරන්න. එකපාර හරියන්න පුරුදු වෙන්න ඕනේ මේ ස්ට්‍රක්චර් එකම යන්නේ කියලා වෙන්නේ. මේ ටික එකතු කරලා දාගන්නාගේ කීයද කියලා සිග්මා FD මේක එකතු කරන්න චොරවෙන් දෙපා ගානේ දීලා තියෙනවා නම් බඩුමලු ගාන හරි සංඛ්‍යාතේ එකතු කීයද කියලා දීලා තියෙනවා නම් ඒක එහෙම පාවිච්චි කරන්න එකතු කරන්න කාලනාස්ති කරන්න එපා. සූත්‍රය මතක තියාගන්න. සැබෑ මධ්‍යන්නේ හොයන්නේ උපකල්පිත මධ්‍යන්නේ එකතු කිරීම සිග්මා FD යට සිග්මා F 60 බෙදීම 40 රයිට් අගේ ගත්තා. ඒක උපකල්පිත මධ්‍යන්නේ එකතු වෙනවා නම් එකතු කරා අඩු වෙනවා නම් අඩු කරා ඉවරයි කතාව. ඊට පස්සේ මේ අහලා තියෙන අනිත් ප්‍රශ්න වලට උත්තර දෙන්නයි තියෙන්නේ. ඔච්චරයි. බලන්න ගාන කොච්චර සරලයිද කියලා. ඔය විදිහමයි යන්නේ. පට්ට වගකීමෙන් කියනවා චුට්ටක්වත් වෙනස් වෙන්නේ නැහැ. ගාන ඔය විදිහමයි යන්නේ. යකෝ දැන් දෙකක් තුනක් හදපුවාම බලන්න. ඊට පස්සේ ගෙදරදී ඉතුරු විභාග ගණන් ටික එහෙමම හදන්න. ඩිස්කෂන් එකේදී කතා කරමු කොහොමද ඉතින් ඉතුරු ටික වෙන්නේ කියලා. ඉතුරු ටික වෙන හැටි කතා කරපුවම ඒ කියන්නේ ඔයාලට බැරි මේකක් සෙට් වුණොත් එහෙමව සෙට් වෙන්නේ නැහැ. සිරා පිට කියන්නේ සෙට් වෙන්නේ නැහැ. බලන්න පට්ටක් ගීමින් කියන්නේ එකක්වත් සෙට් වෙන්නේ නැහැ බැරි කරනවා කියලා. ඉතරකට මේක පට්ට සරලයි. මිසයි ලකුණු 10 කොහොම හරි earn කරගන්න. මේක අතාරිනවා කියන බරපතල අපරාධයක්. මැත්ස් නොකර ඉන්නේ හොඳයි මේක අතාරින්නේ. ඉතරකට ලීසි. හරිනේ බෑ. කුලක සම්භාවිතාව කරන්නේ. කුලක වලේ මොනවා හරි මොලක් හිතන්න තිබ්බනේ. බෝල දෙක කැපෙන්නේ මෙතනද දන්නේ හරි මොනවා හරි. හිතන්න තිබ්බනේ මේකේ නැති කියලා මොකක් හරි හිතන්න තිබ්බනේ බෝලේ කොයි වගේ දෙන්නේ. සම්භාවිතාව හිතන්න තිබ්බනේ ප්‍රතිස්ථාපන සහිත රහිත හිතන්න තිබ්බා. මේක එහෙම මුකුත් නැහැ. හිතන්න කිසි එකක් නැහැ. මේක දාගෙන ඉතින් ගහගෙන යන්න තියෙන්නේ. තන්නේ ගේම දෙන්න තියෙන්නේ. ඊට පස්සේ මේකෙන් ආන ප්‍රශ්න වල තමයි ඔය අහන මොකක් හරි ඉතින් හැංගිච්ච දෙයක් තියෙනවා නම් ඒක ප්‍රශ්නේ වගේ පොඩි හැංගිච්ච සීන් එකක් තියෙන්න පුළුවන්. ඒක බැලන්ස් එකක් ගහගන්න පුළුවන්. මේක ඔය කොහොම ගැම්මක් තියෙනවනේ මේක පළවෙනි කෑල්ල ඔබාගෙන් බඩ ගාලා ඉවරයි. ලකුණු පහක් හයක් කෑල්ල ඉවර කරමු. ඒ නිසා කාලනාස්ති කරන්න. මේ මධ්‍යයගේ එහෙම ලියනකොට ලකුණු තොග පිටින් දෙන්න මේකට මේ රූලටම ලකුණු එකයි. අපගමනේ තීරුවටම ලකුණු එකයි දෙන්නේ. සංඛ්‍යා දෙලෙන් දෙන්න උන් දීලා නෙදී. මේකට එකක් දෙන්න. ඊට පස්සේ මේක එකතු වෙන දානකොට සතු එක ලකුණක් දෙන්න. මේක එකතු කරපන් එක ලකුණක් දෙන්න. කොහොම තමයි ලකුණු දෙන්නේ. ඊට පස්සේ සිග්මා FD දාලා සූත්‍රය ලියලා ඒකේ උත්තරය ගන්නකොට එකක් දෙන්න. ඒ කියන්නේ මධ්‍යයන් එකක්. ඊට පස්සේ මේ අවසානයේ සීන් එකට එකක දාලා තියෙන එකක් දෙන්න. ඔතන ලකුණු 6ක් විතර ගැටේ. බලන්න 1 2 3යි 4යි අර උත්තරේට එකයි මේකට එකයි. 9යි. ඊට පස්සේ මේකට දෙකයි අරකට දෙකයි ඔන්න හොඳ තමයි ලකුණු 10 බෙදෙන්නේ. ඔයගේ සීන් එකක් කියන්නේ ඒ නිසා කාලේ කන්න එපා. මේ වගේ ඒවා එක එක හොයන්න එකතු කර කර තමයි කාලේ කණ එකෙන් තමයි කියලා කරන්නේ. නිසා සිස්ටම් එක තෝරගන්න අඳුරලා කරා. හරි. ඊට පස්සේ 2018ත් ඒ ටයිප් එකෙන්ම යන්නේ. ඔයාලා 2018 කරන්න. මොකද 20 30 30 40 කියලා යන්නේ වෙනසකට තියෙන්නේ. අනේ 0.10 10 20 නෑ 20ෙන් පටන් ගන්න. ඔච්චරයි වෙනසක් තියෙන්නේ. වෙන කිසිම වෙනසක් නෑ. 20 30 30 40 40 50 50 60 කියලා යන්නේ. ඒ නිසා ඒක කරන්නේ නෑ මම. ඒකත් 10 10 යන එකක්ම නිසා. 2018 ට මැච් එක ගහගන්න. 2017 නිව් සිලබස් ගන්න හදන තුන්වෙනි එක විදිහට දීලා තියෙන මේ පිටුවක් හයි. 2017 නිව් සිලබස් ගන්න. එක්තරා වර්ගයක රසකවිලි 100ක කියලා. ඒකේ ස්කන්ධය හොඳයි. ස්කන්ධයේ ග්‍රෑම් වලින් ග්‍රෑම් 17 18. ඔන්න දශම සෙට් වෙන ගන්න. බලමුකෝ. ඕකේම උපකල්පිතේ නුදා කරන්න ගියොත් කෙලවෙනවා. පළවෙනි ප්‍රශ්නේ අහන්නේ මෙම ව්‍යාප්තියේ මාතපන්තිය හොයන්න. මතකයේ තියෙන මාතපන්තිය හොයන්න. ඊට පස්සේ දෙවෙනි එක අහන්නේ සුදුසු උපකල්පිත මධ්‍යන්නයක් භාවිතයෙන් හෝ අන්ක්‍රමයකින් හෝ රසකවිල්ලක මධ්‍යන්නේ ස්කන්ධය සොයන්න. ඔන්න බලන්න ප්‍රශ්නේ. සුදුසු උපකල්පිත මධ්‍යන්නයක් භාවිතයෙන් හෝ අන්ක්‍රමයකින් හෝ සුදුසු උපකල්පිත මධ්‍යන්නයක් භාවිතයෙන් හෝ අන්ක්‍රමයකින් හෝ කියලා කිව්වේ ඔයාලා කැමති නම් උපකල්පිත මධ්‍යන්නේ මේ විදිහට දාන්න. කැමති නැත්නම් මේ අපගමනේ තීරුව අයින් කරලා අනිත් දාන ක්‍රමයට දාගනින් කියලා තමයි ඔන්න කියලා දෙන අන්ක්‍රමයක් කිව්වේ වෙන ඕන මොකලක් කරලා ගොඩක් කියලා කියනවා. ඉතින් ඕනේ මේකම දාන්න උපකල්පිතේම දාලා කියන්න. රයිට් ඉක්මනට හදන්න 2017 අලුත් ගන්න. තුන්වෙනි මම හදන්න. වහු ගහලා ගේම දීලා හදන්න. මාතපන්තිය බලයෙන් ලියන්න කියලා ගේම දෙන්න.
තුන්වෙනි ගාන ටියුට් එකේ තුන්වෙනි ගාන 2017 සංඛ්‍යානේ ගාන ලකුණු 10ක් ගෙඩි පිටින් ලකුණු 10ක් අතෑර ගන්නවා කියන්නේ ඉතින් කෙලවීමේ උපරිමයට ආයේ එකක් හිතන්නවත් එපා ඉතින් මේක හදන්න බැරි කිට්ට උට එකක් එනවා කියන්නේ ඉතින් උට වෙන මොනවා හරි සීන් එකක් වෙලා එහෙම නැතුව ඉන්නේ ඒක දැන් මහන්සිලා වැඩ කරන්නේ කියන්නේ කියලා වෙනවා ඉතින් ආය අහන්න එපා කියලා වෙනවා පේනවනේ ඩිස්කෂන් ක්ලාස් වලට තමන්ගේ උනන්දු ළමයි ඉන්න ප්‍රමාණත් එක්ක පේනවනේ ඉතින් පන්ති ඉන්න සෙට් එකෙන් කොච්චරක් දෙයකට සම්බන්ධ වෙන්නේ කොච්චර සෙට් එකක්ද මේක ඒ වෙලාවටම බලන්නේ ඒක තේරෙනවනේ තමන්ට කොච්චර උනන්දුවක් තියනවද මේකට කියලා අර කරන එකත් අපි ලොකුට කරාමත් අවුල්නේ එහෙමත් අවුලක් තියනවනේ ළමයි කැමති සිංහිති ගානක් හදලා පන්තියේ පොඩි චිල් එකක් දාලා අතල් පිටේ ඉන්න කැමති ඕකනේ ඔයාලගේ සිරා තත්ත්වය ඉතින් ඔයාලගේ තත්ත්වයට මම වැටෙන්නේ නැහැ එහෙම වුන් ඉන්නවනම් හොඳම දේ අතහැරලා යන්න ඔය YouTube එක බලන්නත් එපා අතහැරලා යන්න පන්ති ගාස්තු කියලා මහුල් විකාර කරන්නේ නැතුව ඔක ඉතුරු කරගෙන මහුලක් කරගන්න නැත්නම් ක්ලාස් එකට ගිහලා අතල්ලා කරන් කෙලවගෙන ජීවිතේම කෙලවගනින් ඉවරයි ඒක පොඩි ඉවරයි ඒක තමයි ඔයාලගේ සතුට වෙලා තියෙන්නේ ඒකයි ඔය හේතුව ඒ නිසා ඒක නම් ආස ඒක කරලා කෙලවගෙන අතල්ලා කනින් අරගෙන ආය නන්නතරම් වෙලා ඔක තමයි ඉතින් වෙන්නේ ඇත්තමත් වෙන්නේ උච්චරයි ඒක කරගන්න ඒකට තමයි ඔය දඟලන්නේ ඒ නිසා කරන්නේ නැති එකේ මේ මොහොතේ ඔය බලාගෙන යන පිස්සාගේ මේ ගාන හදන්න උනන්දුවක් ගන්න නැතුව නිකන් අතෝම හදාපි අපි බලන් ඉන්නම් කියලා මේකේ යවලා උත්තරේ විතරක් බලන් ඉන්නවනම් ඔතකොට කියලා වෙනවා එකෙන්ම කියලා වෙනවා සුපිරියර්ම කියලා වෙනවා ආය කියලා වෙන්නත් ඕනේ සුපිරියර්ම කියලා වෙන්නත් ඕනේ ඒක ජීවිතේම කියලා වෙනවා එතකොට තමයි සීන් එක තේරෙන්නේ ඒ නිසා මහන්සිලා වැඩ කරන්න මේ කාලේ වැඩ කරන්න බැරි එකට ආයේ පස්සේ රූම් එහෙම කරේ යකෝ ඉගෙන ගන්න නැතුව මටත් කරේ කියලා මහුල් හිතන්න ගියා මුත් කරගන්න බෑ ගාන මේ මෙච්චර සරල ගානක් හදන්න වෙන මුට දාගන්න බෑ
රයිට් ඉතින් දැන් වැඩේ ඉවර කරලාම දින්න ඕනේ ඉතින් අපිට ඉවරම කරලා දින්න ඕනේ වැඩේ කවුරු හරි ඉවර නැති කෙනෙක් දැන් හදාගෙන යන්නේ කෙනෙක් ඉන්නවා නම් මැදින් වෙලාව මදි වගේ සීන් එකක් දෙන්න නම් හදන්න තමන්ට පුළුවන්කම දෙනවා නම් ඔක කොහොම පෝස්ට් කරන්න පෝස්ට් කරලා හදලා ඉවර කරලා ආයෙ රිසියුම් කරලා බලාගෙන යන්න හරිනේ මේ වෙනක් වුණොත් මුකුත් නොකර බලන් හිටියෙක් ඉන්නවා නම් කලින් ගාන වගේමයි කියලා ඒක ස්ට්‍රක්චර් එක තේරුම් නැත්නම් ඒක බරපතල අපරාධයක්. හරිද? ඒක මේකෙන්වත් තේරුම් ගන්න උත්සාහ කරන්න නිසා එකම ටයිප් එක කියන්නේ ආයෙ මෙතනින් එහාට හදන්න දෙයක් ඇත්තෙම නැහැ. මේක සරලයි කියන එක තේරුම් ගන්න. ඔය බොරුවට අමාරු කරලා මවල පෙන්නුවට සබ්ජෙක්ට් එක දඩ කරාට ඌ දඩ වෙන්න උගන්නන්නේ මොකා හරි කමන්නේ. ඒ ගුරුවරයා දඩ වෙන්න නිකන් සබ්ජෙක්ට් එක දඩ කරලා මවල පෙන්නනවා නම් ඒක ඌ පොරක් වීම සහ ඒ ළමයි හැල්ලු කිරීමේ සීන් එකක් නිසා මේක අමාරු දෙයක් නෙමෙයි. නැචරල් ඒ දාපු උන් තොග පිටින් ඉන්නවනේ. රටේ වුණ තරම් ඉන්නවනේ. දැන් වදුරට ගැහුවත් විසි වෙන සයිස් එකට වුණ තරම් ඒ දාපු උන් ඉන්නවා. ඉතින් එතකොට මේකේ බහුතරයක් ඉන්නවා. ඒක තේරුම් ගන්න. හැම වෙලේම තේරුම් ගන්න බහුතරයක් ඉන්නවා කරන්න පුළුවන්. මේ ළමයින්ගේ එකම දේ තමන් හිතන විදිහ හිතන්න පුරුදු වෙලා තියෙන්නේ. මේක ලේසියි කරන්න පුළුවන්. මගේ මක් නෑ අරන් කරලා දාන්න. ඒක තමයි වෙන්න ඕනේ. නිකම් මුකුත් නොකරේ වීඩියෝ තින් කියලා වෙනවා. වැඩෙත් කරගෙන පාඩුවේ ෂේප් එක දාන්න. මේක සාමාන්‍ය වෙලට මේ සාමාන්‍ය මට්ටමේ ඉන්නේ. මේ ලේසි ලෙවල් එකක ඉන්නේ. ඉතින් ඒක අමුතු අමාරුවක් කරගන්න එපා. බලෙන් එක එක විකාර දාන්න. විශේෂයෙන් ෆීල්ඩ් වෙච්ච හරි කවුරු හරි ඔය රිවිෂන් එක පන්ති ඉන්න කවුරු හරි බලනවා නම් තමයි මේ කියන්නේ. අනේ අපරාධ කෙලව ගන්න එපා. මේක ලේසි අවස්ථාවක්. ලේසියෙන් කොට දාගන්න. නැත්තම් බරපතල අපරාධයක්. හරි. අපි ඉස්සරහට බලන්න දීලා තියෙන කතන්දරේ එක්තරා වර්ගයක රසකැවිලි 100ක රසකැවිලි 100ක් තියෙන ඔක්කොම එක එක ස්කන්ධය ග්‍රෑම් වලින් මැන ගන්නා ලද. එම තොරතුරු ඇසුරෙන් ගොඩනගන ලද සංඛ්‍යාත ව්‍යාප්තියක් පහත දක්වා ඇත. ව්‍යාප්තිය විතරයි දරුවෝ එතකොට අපි ගාව තියෙන්නේ. හරිනේ. ඊට පස්සේ කියනවා ස්කන්ධය ග්‍රෑම් වලින් දීලා තියෙනවා 17 18 19 කියලා කතන්දර දීලා තියෙනවා. ඊට පස්සේ කියනවා මෙම ව්‍යාප්තියේ මාත පන්තිය සොයන්න. මොකද්ද මාත පන්තිය කිව්වේ? පොඩි කාලේ ඉගෙන ගන්නවා 8 දී හැම මාතය කියන්නේ මොකද්ද මධ්‍යස්ථය මොකද්ද ඔය ඉගෙන ගන්නවා. මාතය කිව්වේ වැඩිම වාර ගාණක් යෙදিলা තිබ්බ දත්ත තියෙන්නේ මොකද්ද? ඒ දත්තය මොකද්ද? ඒ දත්තයට කිව්ව මාතය කියලා. දැන් බලන්න ඕනේ සංඛ්‍යාත වැඩිම වෙන පන්තිය මොකද්ද කියලා. දැන් පන්තියේ ඉන්නේ දත්ත නෑ. දත්ත කිව්වේ data අපි ගාව නෑ තනි. අසමූහිතව නෑ. සමූහිතව තියෙන සෙට් පිටින් පන්ති පිටින් තියෙන. දැන් සංඛ්‍යාතයේ තීරුව චෙක් කරන්න වැඩිම තියෙන්නේ කීයද? ඒකට අදාළ පන්තිය මොකද්ද? ඒකට තමයි කියන්නේ මාත පන්තිය. එහෙනම් වැඩිම වාර ගණනක් යෙදුණු දත්ත ඇතුළත් පන්තියට තමයි මාත පන්තිය කියලා කියන්නේ. ඔයාලට වගුව බලාගෙන ඉඳි වෙනවා 4 34 26 20 10 6 වශයෙන් තියෙන්නේ. එතකොට එතන සංඛ්‍යාතයේ තීරුවේ වැඩිම අගයේ තිබ්බේ 34 කියලා. එහෙනම් සංඛ්‍යාතයේ වැඩිම අගයේ 34යි 34ට අදාළ වෙන පන්ති ප්‍රාන්තරය වෙන්නේ 18 19. එහෙනම් මාත පන්තිය විදිහට ඔන්න රෝමි ලක්ෂණ එකට උත්තරේ ගන්න පුළුවන්. රෝමි ලක්ෂණ එකට උත්තරේ ගන්න පුළුවන්. 34ක් ඉන්නේ 18 19 කියන පන්තියේ. එහෙනම් ඔන්න මාත පන්තිය 18 19 කියලා ගත්තා. ඉවරයි. හරි. ඊට පස්සේ රෝමි ලක්ෂණ දෙක. සුදුසු උපකල්පිත මධ්‍යයනයක් භාවිතයෙන්. සුදුසු උපකල්පිත මධ්‍යයනයක් භාවිතයෙන් කියන්නේ ඔයාලට කැමති උපකල්පිත මධ්‍යයනයක් භාවිතා කරන්න පූර්ණ අයිතිය නිදහස තියෙනවා. තමන්ට කැමති ඕන එකක් ගන්න හැකි. පළවෙනි රූලෙන්ද දෙවෙනි රූලෙන්ද එහෙම එකක් නැහැ ඕන තැනකින් ගන්න හැකි. එතකොට මම කලින් ගානේ කිව්වේ අර සංඛ්‍යාතයේ වැඩිම එක ගන්න. ඒ අපේ ලීසියට. ලොකු එකකින් මුණ කරන්න තු ඒක ගත්තොත් ලීසි. ඒකයි ඌව ගත්තේ. හරිනේ සීන් එක. ඒක ඔළුවේ තියාගන්න. ඒකම ගන්න ඉතින්. ආයෙ ඕන එකක් ගන්න පුළුවන් යකෝ නිදහස් වෙනවා කියලා පළවෙනි එකාගේ එකම ගන්න එපා. ඒකට චොර නීති. ඒ නිසා අර වැඩිම අගයේ තියෙන එකෙන් ගන්න. එතකොට ඒක අපිට පහසුවක් වෙන නිසා. හරි. ඕ අන්ක්‍රමයකින් හෝ රසකවිල්ලක මධ්‍යයන්‍ය ස්කන්ධය හොයන්න කියලා කියන්නේ පටන් ගමු. එහෙනම් පළවෙනියටම දාගත්ත හැකි නැවතත් සුපුරුදු පරිදි පන්ති ප්‍රාන්ත. හරි. ඊට පස්සේ මධ්‍ය අගය. ඊට පස්සේ අපගම. ඊට පස්සේ සංඛ්‍යාතය. සද්දේ සංඛ්‍යාතය. ඊට පස්සේ මේ අපගමනයේ කිව්වේ දරුවෝ D, සංඛ්‍යාතය කිව්වේ F. උන් දෙන්නගේ ගුණිතය FD. right. නෝක තමයි කියමට සෙට් වෙන්නේ. දැන් දරුවෝ පන්ති ප්‍රාන්තර ටික දීලා තියෙන ටික දාගන්න 17 18 කියලා 23ට යනකම් දීලා තියෙනවා. 17 18 එන්න දාගන්න 17 18 19 19 20 sorry 20 21 22 23
හරිනේ. පන්ති ප්‍රාන්තර බලන්න 1 2 3 4 5 6ක් තියෙන 1 2 3 4 5 6 වැඩේ හරි. වැඩ පටන් ගන්න කලින් මේ කිව්වේ වෙන මගුල් මුකුත් හොයන්න කලින් මේවට අදාළ සංඛ්‍යාත ටිකක් පිළිවෙලට ලකුණු කරගන්න. 4යි 34යි 4යි 34යි 26යි 20යි 10යි 20යි 10යි 7යි. ඔය අගයන් ටික දාගන්න. අවශ්‍ය දේවල් ඔක්කොම කරලා ඉවරයි. දැන් අපිට හොයන ඒවා තමයි හොයාගන්න තියෙන්නේ. පටන් ගන්නෙ මධ්‍ය අගයෙන්. මෙතනින් පටන් ගන්න. මධ්‍ය අගය කිව්ව ගමන් මුන් දෙන්න එකතු කරලා දෙකට බෙදන්න කියලානේ කිව්වේ. දැනුත් 17යි 18යි එකතු කරලා අම්මට සිරි හිමීට 35 අදාගෙන 35 බෙදපන්කෝ දෙකට කියලා 17.5කට එනවා නම් අපි මෝඩයි. දරුවනේ 17යි 18යි කිව්වහම මේ දෙක අතර ගැප් එක එකයිනේ. ඒ එක දෙකට බෙදාගත්තා නම් ගැප් එක දෙකට බෙදාගත්තා නම් 0.5යි. ඒ කියන්නේ 17ට 0.5ක් එහයින් එහෙම නැත්නම් 18ට 0.5ක් මෙහයින්. එහෙනම් මධ්‍ය අගය 17.5යි කියලා දාගත්ත හැකි ගේමක් නැතුව. ඔක තමයි විය යුතු දේ. දැන් 18 19 වෙන්නේ එකක් වැඩි වෙලා 19 20 වෙන්නේ එකක් වැඩි වෙලා 20 21 වෙන්නේ එකක් වැඩි වෙලා 21 22 වෙන්නේ එකක් වැඩි වෙලා 20 23 වෙන්නේ එකක් වැඩි වෙලා ඔක්කොම එක එක වැඩි වියක්. දැන් 17.5 18.5 වෙනවා 19.5 වෙනවා 20.5 වෙනවා 21.5 වෙනවා 22.5 වෙනවා. ඔන්න යන විදිහ. මධ්‍ය අගය පට කරලා බලන්න මේ ගාන හදන්න කොච්චර වෙලා දෙන්නේ කියලා. කොච්චර චුටි වෙලාවක් දෙන්නේ කියලා බලන්න. යකෝ මේ කියලා දීදී හදන්නේ. නැත්තම් හදද්දි විනාඩි කීයට හදන්න පුළුවන් කියන්නේ දෙක තුනෙන් ගහන්න තියෙන ගේමක් නේ. ඉතින් ඒක ලීසියෙන් කරන්න. ලීසි එක ලීසියට දකින්න. ඒකයි කියන්නේ. හරි. දැන් මෙයාලගෙන් චොරම සංඛ්‍යාත ඒ වැඩිම අගේ තියෙන. තඩටම ಗುಣ වෙන්නේ මුන්. දැන් හිතන්නකෝ මේකට අපගමනයක් දාන්න නැතුව මොකෙක් හරි හදනවා නම් මේ අපගමන තීරුව d දාන්න නැතුව මේක x කියලා නම් fx ගුණිතය දාන්න නම් ಗುಣ කරපන්කෝ 17.5 18.5 ගුණ කරපන්කෝ 34න් 19.5 26යි දඩ සංඛ්‍යා තොර සංඛ්‍යා වලින් ගුණ කරපන්කෝ දඩ සංඛ්‍යා කිව්වේ ලොකු සංඛ්‍යා තියෙන ඊට අමතරව කියලා වෙන සීන් එක දශම සංඛ්‍යා තියෙන කරලා හොයාගත්ත කියපන්කෝ තටමල එකතු කරලා අඩු කරලා අවසානයේ යෝග මේකෙන් බෙදපන් දශම කියලා වෙනවා. ඉතින් පට්ට වෙලාවක් එනවා. ඒ නිසා කාලේ නම් නාස්ති කරන්න එපා විකාර වැඩවලට. අපගමනයක් දාගන්න මේක මාර වටිනවා. ඔබ කල්පිතෙන් හදන එක නේ සාදු මේක තිබ්බේ නැත්නම් ඉවරයි ජීවිතේම කියලා වෙන ලක්ෂණ. හරි. මේකේ වැඩිම එක සංඛ්‍යාතයේ වැඩිම වෙන්නේ 34. 34ට අදාළව තියෙන මේක තමයි උපකල්පිතේ වෙන්නේ. ඒකට ඉස්සරින් බින්දුව දාන්න. කැමති එක තෝරපන් කිව්වනේ. මේක කමන්නේ නැද්ද ගත්තා? කමන්නේ නැහැ. මේක කැමති ඕන එකක් ගන්න. හැබැයි ලීසි මේක. මේ ලොකු මේකෙන් ಗುಣ කරන්න තියෙන එකට බින්දුව දාගත්තොත් ලීසි. ඌ ಗುಣ කරද්දි බින්දුවයි. 34න් ಗುಣ කරන්න එක නැති වෙලා යනවා. ඒකයි ඒ කරේ. අපිට වැඩක් කරේ. දඩ සීන්න. හොඳයි. හරි. ඊට පස්සේ 18 19.5 වෙනි 18.5 19.5 එකක් එකතු වෙලා. ධන එකයි. මෙයා දෙකක් එකතු වෙනවා. තුනක් එකතු වෙනවා. හතරක් එකතු වෙනවා. 18.5 17 වෙනි. ඍණ එකක් එකක් අඩු වෙනවා. ඕකනේ කතාව. හරි. සුළු කරලා දාමු. බින්දුවේව 34. බින්දුවයි යකෝ. ධන ටික දාගෙන ඉන්න. ධන උත්තර හතර දාගෙන ඉන්න. එක්වරක් 20යි යකෝ. දෙවරක් 20 40යි යකෝ. තුන්වරක් 10යි 30යි. බලන්නකො තප්පර ගානක් ගුණ කරන්නේ ලැජ්ජ නැතුව හතරක් හයි 24යි. එක්වරක් 4 4යි ඍණ 4යි යකෝ. ඉවරයි. සිංගිතිනේ සිද්ධිය. දැන් කොහොමද මේක තිබ්බේ නැත්නම් තටම ගුණ කරන්න දුක දැනෙනවනේ 17.5 ගුණ කරන්න බැරි එක ජීවිතේට ගුණ කරයිද කියපන්කො 18.5 34 ජීවිතේට කියලා වෙනවා. ඕකයි කලින් කිව්වේ සීන් එකට එන්න වෙලා යන්න ගේම දෙන්න කියලා. හරි. මේකට සෙට් කරමු. මේ ටික එකතු කරමු. ධන උත්තර ටික වෙනම ගන්න ඍණ 4ක් තියෙනවා. කොන්තිවට ඍණ 4ක් දාපන් අඩු කරපන් 4ක් එච්චර. හරි. මෙතන 40යි 30යි 70යි. යා උත්තර 70යි. 24යි මේකයි අම්මට සිරි 24යි 26යි පට්ට දඩ 24යි 26යි දැක්ක ගමන් 50 ක්ලික් වෙන්න ඕනේ. ඇඟට දැනෙන්න ඕනේ. 20 මේ 6ට 4ක් 30යි අම්මට සිරි 50යි. 50යි ආයතන 50යි 70යි 120යි. 120න් 4ක් අඩු වෙන්න තියෙනවා. සිග්මා FD සමානයි ධන 120න් අඩු වෙන්න ඕනේ. 4ක් කියන්නේ ධන 116. හරි. සිග්මා F මේක එකතු කරනවා මූ තරම් අමු ගොබ්බෙක් නෑ ඔයෙත් නෑ. ගානේ දුන්න රසකැවිලි 100ක ස්කන්ධය කියලා. යකෝ සිද්ධිය ගේමෙන් හදන්න ඕනේ, ඔළුවෙන් හදන්න ඕනේ. ප්‍රශ්නේ පුරාවට ඇලට් එකකින්. දඩ සීන් එකක් 100යි රසකැවිලි 100යි. එතන 100යි. හරි. දැන් සැබෑ මධ්‍යන්නේ හෙව්වේ කි. එහෙනම් සැබෑ මධ්‍යන්නේ සමානයි A ධන සිග්මා FD යට සිග්මා F. A කියලා කියන්නේ උපකල්පිත මධ්‍යන්නේ 18.5. එහෙනම් මෙතනට 18.5 එකතු කිරීම 116 බෙදෙන්න ඕනේ දරුවෝ 100. 100ෙන් බෙදන්න බෑ කියලා. කියලා වෙනවා.
100ෙන් බෙදන්න ලීසිනේ 10ෙන් බෙදනවා නම් දශම ස්ථාන එකක් ලකුණු කරනවා වගේ නම් 100ෙන් බෙදනවා කියන්නේ බිංදු දෙකට හරියන්න දශම ස්ථාන දෙකක් ලකුණු කරනවා. බිංදු 2යි දශම ස්ථාන දෙකක් ලකුණු කරාම මේක එනවා 1.16. 18.5ට එකතු කරන්නේ 1.16. එහෙනම් ඔක එකතු කරද්දී 18.5ට දරුවෝ එකතු වෙන්න ඕනේ 1.16ක්. මේ දෙවෙනි දශම ස්ථානේ එතන බිංදුවක් දාලා එකතු කරන්න 6යි 19.66යි. ඔන්න උත්තරේ එනවා 19.66 කියලා. කලබල නැතුව ප්‍රශ්නේ මොකද කියලා අහන්න. ප්‍රශ්නේ මොකද්ද? ප්‍රශ්නේ කියන්නේ සුදුසු උපකල්පනවල භාවිතයෙන් රසකැවිල්ලක මධ්‍යන්‍ය ස්කන්ධය දරුවනේ මේවා ග්‍රෑම් වලින් දීලා තිබ්බේ. එහෙනම් උත්තරේ වෙනම ලිව්වත් කමක් නැහැ. මේක තියලා වෙනම උත්තරේ ලිව්වත් කමක් නැහැ. මධ්‍යන්‍ය රසකැවිල්ලක මධ්‍යන්‍ය ස්කන්ධය 19.66 ග්‍රෑම්. ඔය සමහර ප්‍රශ්න වල අහනවා ආසන්න පූර්ණ සංඛ්‍යාවට ස්කන්ධය හොයන්න. ආසන්න ග්‍රෑමයට හොයන්න. අයිම කිව්වම මේක බලලා 6 කියන්නේ 20 වෙනවනේ. එකක් වැඩි 5 උපාට වෙන්න 20යි කියලා දැම්මේ. දැන් එහෙම එකක් නෑ ස්කන්ධය විතරයි. ඒ ස්කන්ධය ඉතින් ඔන්න උන් තමයි නතර වෙන්න ඕනේ. ඉවරයි කතාව. දාලා. අඩු පාඩු තියෙනවා නිවැරදි කරගන්න. ඊට පස්සේ මෙම වර්ගයේ රසකැවිලි පැකට් එක රසකැවිලි 120ක් වෙයි කියලා තව පොඩි ප්‍රශ්න දෙකක් තියෙනවා ටක් ගාලා දෙන්න උත්තර. අඩුපාඩු තියෙනවා නිවැරදි කරගෙන පටපට ගාලා දාන්න විනාඩියක් දෙන්න. හරි ඇති වෙලා කතා කරමු කලින් ඉදිරි ප්‍රශ්න දෙක ඉවරලා හරි බලන්න සීන් එක පට්ට ලීසිනේ පට්ටම ලීසි වෙන්න ඕනේ ආය කතා නැති වෙන්න ලීසි සරලම සීන් එක මේක කිලෝ ගන්න වැරදිලවත් කිලෝ ගන්න පට්ට ලීසි ලකුණු 10ම ලීසි 10ම එක ලකුණක් අතර ගන්න කිලෝ ගන්න කොල්ල ඔතනින්මයි කියලා වෙන්නේ සිරාවටමත් තින් අපරාධයේ මෙච්චර ලීසි ගණක් හදා ගන්න බෑ කියලා කියන්නේ. බලන්න කොච්චර කොට දාන්න ලීසිද පේපර් එකේ ඉතින් අමාරු සීන් එකක් නැහැ කියන එක දැනෙන්න ඕනේ දැන් යනවා ඉතින්. හරි. අපි යන්කෝ ඊළඟ එක බලන්න. මෙම වර්ගයේ රසකැවිලි පැකට් එකක රසකැවිලි 120ක් අඩංගුයි. යකෝ එකක ස්කන්ධය හොයාගත්තා. එක පැකට් එකක 120ක් තියෙනවා. තුන්වෙනි ප්‍රශ්නේ විදිහට අහනවා මෙවැනි එක් පැකට් එකකදී රසකැවිලි වල ස්කන්ධය නිමාණය කරන්න. එක පැකට් එකක තියෙන රසකැවිලි වල ස්කන්ධය එක පැකට් එක රසකැවිලි 120ක් තියෙනවා.
එක රස කැවිල්ලක් දල වශයෙන් මෙච්චරක් බරයි. ස්කන්ධය නිමාණය කරන්නේ ළඟින් යන එකක් ගන්න. මෙයා 120න් ගුණ කරා නම් වැඩේ සාර්ථකයි. සාර්ථකයි කියන්නේ අති සාර්ථකයි. හරි. දැන් ගුණ කරපන් 120. අම්මට සිරි. කියලා වෙන ලක්ෂණ මට නම් දැනෙන්නේ සුදුරිය නමක් පහළ වෙයි වගේ මේක සුළු කරන්න ගිහිල්ලා. මම මෙහෙම ආතල් එකක් ගන්නවා. මේක සුළු කිරීමේ පහසුවට මම මෙහෙම ආතල් එකක් ගන්නම්. 120 කියන එක හදාගත්ත හැකි 12 වරක් 10 විදි. හරි. 10න් ගුණ වෙනවා නම් දශම ස්ථාන එකක් පයින්නවා. ඒ කියන්නේ 196.6 වගේ එකක් එනවා. ගුණ කිරීම 12 කියලා. 10න් ගුණ කරන්නේ දැන් දශම දීක පන්න. ගුණ කරපන් 12. ටිකක් හරි ලේසි. දැන් ලේසි ඉතිරාපෙ ලේසි 12ක් නේ තියෙන්නේ දරුවෝ 12 කියන්නේ 10කුයි 2කුයි මේක හදාගත්ත හැකි 10කුයි 2කුයි 10ක් කීයද 2ක් කීයද 10ක් කියන්නේ මේක වගේ 10ක් කියකෝ දශම ස්ථානේ පන්නපන් එකක් 1966යි ඉන්න කතාව දෙකක් මූ වගේ දෙකක් ඌ වගේ දෙකක් ඔබට හොයන්න බැරි නම් දඩම සීන් එක 1 1 2 කියලා එක එක එකතු කරපන් බැරි උන්ට ගුණ කරලා කාලේ නාස්ති කරගන්නවත් ඕනේ 196.6 එකතු කරපන් ඉවරයි. ඔන්න 12ක් ඇදලා තියෙන 10 1 11 1යි 12 1. හරි ඉවරයි. මෙතන 1966 කියන 1966.0. 6 6 12යි ආ දශම දිට මේ කෙලින් එන්නේ එකක් මෙතනට. 6 6 6 18යි 18යි 1යි 19 එකක් ඉතුරු. ඒ 9 මේ එකක් එක්ක සෙට් කරගත්තොත් 10යි 19යි 25යි. එකක් ඉතුරු. 9 1යි 10 1යි 11යි 13යි එකක් ඉතුරු. ඔන්න 2396.2යි ග්‍රෑම්. කිලෝග්‍රෑම් කරන්න ඕනේ කිව්වේ අනවශ්‍ය දේවල් වලට දෙන්නේ නැහැ. ඔය ගන්න තියෙන නතර ස්කන්ධය ඇහුවේ ග්‍රෑම් වලින් මුඳුන්නේ අපිත් කියපන් ග්‍රෑම් වලින්. ඇයි? දශම ගානක් නි ග්‍රෑම් වලින් ආයෙ මගුලට කිලෝග්‍රෑම් කරා. 2.3 5 9 2 අසනීප වෙන්න ඩෝඩින් කරා. හරි. ඊට පස්සේ බලන්න රෝමි ලක්ෂණ 4. පස්සේ ලියන්න දෙන්නම්. මේක දැන් කටු ගහගන්න මොකද කරන්න බෑ 4 වෙනි හොඳට අරගෙන. මෙම වර්ගයේ රස කැවිලි ග්‍රෑම් 100ක නිෂ්පාදන වියදම රුපියල් 50ක් තියෙනවා. රස කැවිලි ග්‍රෑම් 100ක නිෂ්පාදන වියදම. රස කැවිලි ග්‍රෑම් 100ක්. මේ වගේම රස කැවිලි ග්‍රෑම් 100ක් හදන්න නිෂ්පාදන වියදම රුපියල් 50යි කියලා දීලා තියෙනවා. අපෙන් ප්‍රශ්නය අහන්නේ පැකට්ටුවක ඇති රස කැවිලි නිෂ්පාදනය සඳහා පැකට්ටුවක තියෙන රස කැවිලි. පැකට් එකේ රස කැවිලි කොච්චරද තියෙනවද? 120ක් තියෙනවනේ. ග්‍රෑම්ද නෑ අපෝ රස කැවිලි කෑලි 120ක්. ඒකේ බර මෙච්චරයි. උච්චරක් නිෂ්පාදනය සඳහා වැයවන මුදල රුපියල් වලින් නිමාණය කර. මෙච්චරක් හදන්න කොච්චරක් යනවද කියලා. 2359.2 ග්‍රෑම් වලින් හදන්න රුපියල් කොච්චරක් වියදම් වෙනවද යකෝ කියලා තමයි ඒක. කොහොමද දැන් කියලා උගන්න. දැන් මේක තමයි ප්‍රශ්නේ. කොහොමද වෙන්නේ? අනේ අපේ හරක් හොයන්නේ මේක කොහොමද නේද? මැත්ස් ගණිතය හදන්නේ. ඒ කියන්නේ වැඩෝ නෙවෙයි. ගිරව් දාන්නේ. තියරි පාඩම් කරලා හදන්නේ. උන් මේක හදන්නේ මෙහෙම. දැන් ඔයාලා මේ වැඩෝ එක අසතුටු වෙන්න බා. මම කියලා දෙද්දිම සමාන හදනවා මේ. ග්‍රෑම් 100ක් කියන්නේ රුපියල් 50. දෙකම 10න් බෙදනවනේ බිංදුවට බිංදුව කපලා ග්‍රෑම් 10ක් හදන්න අනේ රුපියල් 5යි. පහිනුත් බෙදනවනේ පහට පහ එකයි මෙතන දෙක. ග්‍රෑම් දෙකක් හදන්න රුපියල් 1ක් යනවා. එහෙනම් 1 ග්‍රෑම් එකක් හොයන්න පුළුවන් දෙකකින් බෙදලා 1 ග්‍රෑම් එකක් 750ක් යනවා. මගුල විකාර කරන්න එපා හොඳද? ඊට පස්සේ මේක හොයන්න ಗುಣ කරපන්. විකාර කරන්න එපා. ලේසිම විදිහ කියන්නේ ලේසිම විදිහ. දරුවෝ ඇහැට පේන්න ඕනදී. ඇහැට පේන්න ඕනදී. දැන් ඇහැට පේන්න ඕන දඩදී ග්‍රෑම් 100ට මේ 100ට වියදම රුපියල් වලින් ග්‍රෑම් 100ට වියදම අනුපාතිකයක් විදිහට තියෙනවා. ග්‍රෑම් 100 වෙනුවෙන් වියදම රුපියල් වලින් 50යි. ග්‍රෑම් ගාන දෙකින් බෙදිලා තමයි වියදම් වන මුදල ලැබෙන්නේ. ග්‍රෑම් ගාන දෙකින් බෙදිලා තමයි වියදම් වන ආදියා. යකෝ මෙතනත් ග්‍රෑම් රුපියල් වෙන්නේ මේක දෙකෙන් බෙදුවා නම් වැඩි ඉවරයි. බෙදපන් යකෝ දෙකෙන්. 2359.2 බෙදන්න දෙකෙන්. එකයි එකක් ඉතුරුයි 15ට 7යි එකක් ඉතුරුයි 19ට 9යි එකක් ඉතුරුයි 6යි. ඔන්න රුපියල් ඔච්චර ඉවරයි ඉතුරු කතා. රුපියල් 1179යි 760ක් නිෂ්පාදන වියදම ඉවරයි. තේරුණාද සීන්? ඔච්චරම තමයි. ස්කන්ධය මෙච්චරයි ඉතරකට කොච්චරක් යනවද මම? මෙච්චරකට මෙච්චර නම් මෙච්චරට කොච්චරද කියලා. අතරට මෙච්චරට යකෝ 150 වුණා. 150 භාගි. මුගිත් භාගි ගන්න ඉවරයි කොච්චරයි. හරි. දාගන්න උසරම. මෙන්න හතරේ කාර්යය. මේ ක්‍රම පාවිච්චි කරන්න. මේ මගුල් විකාර බයිලා කරන්න එපා. බෙද සප්පත කොල්ල එවන උත්තර දෙන්න.
ලියන්න බා වැරද්දා ඔය විදිහට අනික ඔළුවෙන් හදන්න ඔළුවෙන් දෙන්න ගේ රයිට් ඇතියා ඔය ඇති හොඳරම ඇති ආයි මම නෝන්ඩියනවා හදන්න ගියා සිරාසින් මම නෝන්ඩියනවා ඉතින් එහාට හදන්න දෙන්නේ නැහැ බලන්න ඊදන් ගන්න 30 32 කොහොම යන්නේ ඔය සිස්ටම් එකමයි දැන් මේ දශමිනේව ඔක්කොම හදලා ඉවර කියලා දුන්නේ ඔය විදිහමයි අනුගමනය කරන්න පන්ති මැද්දේ අපේ සද්ද සීන් එක දාලා ඉවරයක් කරන්න අර උපකල්පිත ඒ විදිහට ගන්න කාඩ් ඉස්සරහින් බින්දුව දාන ගමන් ඌව රවුන්ඩ් කරලා තියාගන්න ඔය ක්‍රම ටික කොහොමම අනුගමනය කරන්න වැඩේ නොවරදවාම ගොඩ යන එක යනවා ඩිස්කෂන් එකේ මොනවා හරි ගැටලුවක් තියෙනවා එක පුංචි කොටසක් හරි ගැටලුවක් තියෙනවා අපි ඩිස්කෂන් එක කතා කරමු ඊළඟ දවසේ රිවිෂන් එකේ භාග කොටසට රිවිෂන් 3ක් ඉවරයි ලකුණු 30ක් සෙට් පිට තියාගන්න ඕනේ දැන් අතේ ෂුවර් පිට 30ක් තියෙන්න ඕනේ ඊළඟ දවසේ යන්නේ භාග ගන්නට අනිවාර්ය ගාණක් ෆස්ට් පේපර් එකේ ගාණක් ලකුණු 10ක් ගාණක් භාග ගාණක් සම්පූර්ණයෙන් හදනවා තියරි දරුවෝ මුලින් ඉඳන් මතක් කරනවා කියලා ආයෙ ඉන්න යකෝ භාග එකතු කරන්නේ කොහොමද නම් මනම් කතන්දර මොනවත් කියන්නේ නැහැ ওই විකාර කියන්නේ නැහැ භාග ගාණට සෙට් වෙන්නේ කොහොමද ගාණට සෙට් වෙලා ඉස්සරහට කතා කරගෙන යන්නේ කොහොමද ඒකට අවශ්‍ය ටික විතරක් භාග ගණන් වලින් කියන්නේ ඒතර භාග නම් විශේෂ අවස්ථා කීපයක් තියෙනවා ඒ කියන්නේ ගාණෙන් ගාණ වෙනස් වෙන අවස්ථා දැන් මේවා නම් එකමනේ අරක හිතන විදිහේ ඉදිරිය පස්සේ සෙට් කරන කලින් සෙට් කරන වෙනස් කරන්න පුළුවන් ආකෘති ගොඩක් තියෙන ඉඳ එකෙන් ගණන් 4ක් 5ක් හදමු මේ වගේ ඉතින් නෑ මේවා එකම ස්ට්‍රක්චර් කියන්නේ ආයතනින් හදව වෙනස් කරන්න බෑ නිසා තත්ත්වය තේරුම් ගන්න ලේසි කොච්චර ලේසිද කියන එක තේරුම් ගන්න ලේසි කොහොම තේරුම් අරන් ඉතින් ගොඩ දාන්න ඔච්චරයි ඊළඟ දවසේ ආරම්භ වෙනවා භාග රිවිෂන් එක අද උතරින් නතර කරනවා ඩිස්කෂන් එක කතා කරන්න මොනවා හරි ගැටලු තියෙනවා මෙසේජ් එකක් දාන්න අයිබෝවන්